they will have to find a way out of this by looking at alternate mechanisms. I mean, එකම දේ ආයෙ කරා කියලා ඒක හරියන්නේ නැත්නම් කොච්චර කරත් ඔක හරියන්නේ නැහැනේ. හරි එතකොට මම හිතන්නේ මෙතන පැහැදිලි වුණා මේක හරිය නොයන්න හේතු ගොඩක් තියෙනවා. හරි මේකේ මේ වංචනික කටයුතු සිද්ධ වෙනවා කිව්වා පගා ගන්නවායි කිව්වා සමෘද්ධිය ලබා දෙන්න. හරි මෙච්චර කල් කරපුවා වැරදි එළියට එයි කියන බය තියෙනවා. හැබැයි ඉතින් රෙට්‍රොස්පෙක්ටිව් ඉෆෙක්ට් එකක් නැති නිසා ඒක තේරුම් කරලා දෙන්න පුළුවන් නම් මේක මේ අපි හැමෝම නිලධාරීන්ට නෙවෙයි ඒකත් කියන්න නැත්නම් වැරදි විදියට අද යයි මේක මේ සියලුම ඒක නේද ඔබතුමා ඒකත් කියන්නේ මේ සියලුම සමෘද්ධි නිලධාරීන් වැරදි කරනවා වංචනික වැඩ කරනවා නෙවෙයි අතලොස්සක් කරන වැඩවලින් මේ කරපු සමස්ත ක්‍රියාවලියම අවුල් වෙනවා කියන එක තමයි අපි අදහස් කරේ. ඔව් ඒකයි අනිත් එක තමයි දැන් 140ක් සමෘද්ධි ලැබෙන්නේ සමෘද්ධි නොලැබිය යුතු පුද්ගලයන්ට කියන එක දැන් ඒක එස්ටැබ්ලිෂ් වෙලා ඉවරයිනේ. ඒක කවුරුත් දන්නවා මේක හරියට ක්‍රියාත්මක වෙන්නේ නැති බව. ඉතින් ඒ නිසා ඕගොල්ලෝ කරුණා කරලා මේ ඩිපාර්ට්මන්ට් ඔෆ් සෙන්සස් ඇන්ඩ් ස්ටැටිස්ටික්ස් එකටත් කතා කරන්න මිස්ටර් සෙනවිරත්න. කතා කරලා ඒගොල්ලොන්ගෙනුත් අදහසක් අරගෙන මේක වෙන විදියකට තීරණ ගන්න. මොකද තීරණ ගන්න බැරි නම් වැඩක් නැහැනේ. හරි මේක අපි ඒ කට්ටියට බය වෙලා අපි කියනවා නෑ අපි මේක කරන්නේ නෑ කියලා. ඕගොල්ලෝ අනිත් පැත්තෙන් කියනවා නම් IMF එකේ සල්ලි එන්නේ නෑ කියලා මේක කරේ නැත්තම් එහෙනම් අපි හොඳටම හිර වෙලා ඉන්නේ. හරි මෙතන IMF එක කොන්දේසියක් කියලා කියන්නේ හරි කොන්දේසියන්නේ. හරි මිනිසුන්ට මේක ලබා දෙන්න. So anyway so that අනිත් එක තමයි මේ ID එක. හරි ID එක මේ නැහැයි කියලා. ඒක කම්පල්සරි කරන්න ඕනේ ID එක මේ ආධාර ලබා ගන්න ඕනේ. ආධාර ලබා ගන්නකොට ඒක කම්පල්සරි වෙන්න ඕනේ. හරි. That's all then no? Yeah, that's all we will summon you again once we will approve this. But the implementation will have to be based on how successful you are at resolving the problem. ඒකට මේ අතුල් කරන්නේ. ඒ කියන්නේ කරන්න පුළුවන් දේවල් විශේෂම ජාතික හැඳුනුම්පත කියන එක නම් අනිවාර්යයෙන් මොකද මම නම් මොකද ප්‍රාදේශීය සම්බන්ධීකරණ සභාපතිතුමා මම අස්සම් කරන්නේ නැහැ මේ කිසිම දෙයක් මොකද අපේ අස්සන්ටනේ අවසානයේ ડોක්ටර් එන්නේ අනුමත කරන්න කියලා මම කියලාම තියෙන්නේ. මොකද ඒක නිසා අපිට ඒ වගකීම ගන්න බෑ. Right, okay. Right, thank you, that's all. 27000ක් වෙන සමෘද්ධි නියාමකයන් බිලියන 25ක් වැය කරලා ඒතර රජය සහ අපේ අනාගතය හිර කරන්න බෑ ඒ අය නිසා. ඒගොල්ලෝ 1%කටත් වඩා අඩුයි ජනගහනය. සහ රජය ඒගොල්ලෝ නිකන් මේ වැඩ කරන්නේ බිලියන 25ක මුදලක් වැය කරනවා. ඒ නිසා මේ ප්‍රශ්නේ අපි විසඳ ගන්න ඕනේ. ස්තුතියි. We'll do the road map now. Or shall we finish the regulations quickly? ඒවා පොඩ්ඩයිනේ තියෙන්නේ පට් ගාලා එක විනාඩි 5න් ඉවර ගන්න පුළුවන්. Regulations එක කරලා ඊට පස්සේ road map එක කරමු. It's a complicated mess නේ. This is the state of no. They don't want to do it all. England they don't want to do it. Fighting and all. Yeah, make up for we welcome the officers. Can you please identify yourselves who just walked in here for the record, please? I'm very important Export Controller General. Additional Secretary, Ministry of Industries. Utmal, Additional Secretary, Tourism. Mahesh Kamampila, Director General, SLDDA. What? Sri Lanka Tourist Development Authority. Kunalini, Assistant Director, Ministry of Industries. Where did you say? Sorry, Mr. Gammampil, where did you say? Sri Lanka Tourist Development Authority. Tourist Development. Okay. Kunalini, Assistant Director, Ministry of Industries.
Nalini Balasubramaniam, Director, Ministry of Industry. Indika Veeratna, Director, Minister of Industries. Kasun Fernando, Deputy Controller, Import Control Department. Asantha Gunasekara, Director, Trade Investment and Policy Department. Yeah, the overflow can be here. Yeah. Sit here, please. Yeah. Go ahead. Go ahead, please. Identify yourselves. Dr. Sunil Dialvis. Please come here. Dr. Sunil Dialvis, Additional Secretary, Medical Services, Minister of Health. Tilini Kapuruge, Senior Assistant Director, Foreign Exchange. Sudat Prasanna. Sudat Prasanna, Additional Director, Foreign Exchange Department. Yeah, please go ahead. We have. Yeah. Sudat Prasanna, Additional Director, Foreign Exchange Department, Central Bank. Those who haven't identified yourselves, please do for the record. Dr. Ratnayaka, Additional Secretary, Minister of Health. I'm Jayasundara, Director General Technical, Minister of Transport. ප්‍රධාන මූල්‍ය නිලධාරී සෞඛ්‍ය අමාත්‍ය. Dr. Samaranayaka, Additional Secretary, Ministry of Agriculture. Dr. Chamarika Annangara, Veterinary Surgeon, Minister of Agriculture. I'm Lalit Dialvis, Chairman, Sri Lanka Transport Board. You know, I want to make an observation. Professor Yes, S.T. Jayaratna, Chairman, NMRA. Mangala Jayadilika, Deputy General Manager, Finance, Sri Lanka Transport Board. Yes, please. Full Vijayaratna, Accountant, Railway Department. Asela Patiratna, Deputy General Manager, Procurement, Railway Department. I want to make an observation. Why are we having so many senior officials here? Who? Can I see the list? Can I see the list for this? We have 2 gazettes. No, this is without inland revenue. Metana Ministry of Economic Stabilization, this is for what? Why, who prepared this list? No, a Welfare Benefits Board. No, who prepared this list? Huh? No, but who proposed Additional Secretary Patiraj, Additional Secretary Mahesh Abesekara, Director Nalini Balasubramaniam. Minister of Finance informed you. Dr. No, what I'm saying is, I don't want to waste people's time like this. Yeah. I mean, no, let's resolve this. Secretary, DST, now Ministry of Transport and Highways, DG, CFO, CA, CFO, Motor Traffic, Accountant, DGM, Superintendent Procurement, Chairman, SLTB, DGM, Finance, SLTB. Do we need to summon all these people? Because I feel this is a waste of public money. Now look at Ministry of Health, Additional Secretary Sunil Dialvis, you are there. Additional Secretary Dr. Ratnayaka, Chief Financial Officer Sunil Fernando, Deputy Director General Dr. Hera, then Chairman Professor Jayaratna. පැහැදිලිව මේකේ පොඩි මිස් අපි එක මේ
පොඩි මිස්කමියුනිකේෂන් එකක් වෙලා තියෙනවා. ඒක ඇත්තටම දැන් අපේ ගැසට් එකේ අපිට අවශ්‍ය වුණේ ඇග්‍රිකල්චර් මිනිස්ට්‍රි එක විතරයි ගෙන්නන්න. නමුත් අර රිලීස් කරපු අයිටම්ස් වල ආයතනත් ඒක කොහොම හරි මිස්කමියුනිකේෂන් එකක් වෙලා ඒගොල්ලන්ටත් ඒක ගින් දැන් අපි අර TS ගැසට් එකෙන් නිදහස් කරන්නේ එක එක කැටගරීස් වලට. දැන් ක්‍රීඩා මේ ආයිතම ඊට පස්සේ දුම්රිය කොටස් යන්ත්‍ර කොටස් ඊට පස්සේ රූපලාවන්‍ය NMRA රෙකමෙන්ඩේෂන් එක මත ඊට පස්සේ ටුවරිස්ට් බෝඩ් එකේ රෙකමෙන්ඩේෂන් කියලා ඒක කොමාරි මිස්කමියුනිකේට් ලස්සේ ඒගොල්ලන්වත් ගෙන්නලා තියෙනවා. මම සභාවේ අපේ කමිටි එකේ අනිත් මන්ත්‍රීලාගෙනුත් අහනවා මම හිතන්නේ ඕන් විරුද්ධ වෙන එක නැහැ. මෙච්චර අපි අවශ්‍ය නැහැ මෙතනට කැඳවන්න. You can't do a meaningful discussion no when the crowd is it will be a conference. එතකොට මෙතන හෙල්ත් එකේ මං හිතන්නේ කවුරු හරි මූලිකම පුද්ගලයා එක්කනා හරි දෙන්න කැඳවුවා නම් හොඳටම ඇති. හරි ට්‍රාන්ස්පෝර්ට් එකේ 9 දෙනෙක් කතා කරලා තියෙනවා. හරි මං හිතන්නේ දෙන්නෙක් කතා කරා නම් හොඳටම ඇති. So I don't think you should summon so many people. Make it aparadhe make it productive time, right? And we have several things we had to take earlier. I did not know so many people were waiting outside. So shall we take a decision that from any institution that we call maximum 3 people, right? We don't need to call more than 3 people. Let them decide. The agency decide whom they are sending. And those people who are represented here should be able to cover the topic under discussions, no? Yeah. So now, for instance, for instance, if you say Ministry of Finance, then of course you have the different departments, etc. So from the department, you can call maximum 3 people, not 3 people from the Ministry of Finance, but you make a judgment call as to who should be called from which ministry, because I think this is a absolute waste of people's productive time. So shall we agree? Yeah, sure. So let us, make it as a directive that the maximum 3 people. DST, is that okay? Do you agree? Okay, right. ඒක ඔයගොල්ලෝ හිතනවා නම් තව වැඩිපුර කතා කරන්න ඕනේ කියලා කතා කරන්න විතරක්. එහෙම නැත්නම් ආයතනයකින් මැක්සිමම් 3 දෙනෙක්ට වඩා කතා කරන්න බෑ. මේ 9 දෙනෙක් එක ආයතනයෙන් කතා කරන එක තේරුමක් නැහැ. And all senior officials here. All senior officials. I feel really bad that we wasted so much time. We apologize. හරි අපි ගමුකෝ මොකද්ද ගැසට් දෙක ගන්න? මොකද්ද පාලක පනත යටතේ ගැසට් දෙකක් නිකුත් වෙලා තිනවා. මේ ගැසට් දෙකම අලුත් ගැසට් නෙමෙයි. ඇත්තටම ඉස්සරලා අපි නිකුත් කරපු ගැසට්ස් වලට දීපු එක්ස්ටෙන්ෂන් සහ රිලීස්මන්ට් විදිහට අපි අගෝස්තු 23 වෙනිදා අර රටේ ඩොලර් ප්‍රශ්නයත් එක්කම HS කෝඩ්ස් 1400 ගාණක් ටෙම්පරරි සස්පෙන්ඩ් කරලා ගැසට් එකක් ඉෂු කරා. ඊට පස්සේ වරින් වර අපි අවස්ථාවලදී සෙන්ට්‍රල් බැංක් එකේ අදාළ සෙක්ටර්ස් වල තියෙන රික්වෙස්ට් ෆයිනෑන්ස් මිනිස්ට්‍රි එක ඩිස්කස් කරලා ඉවරලා කොටස් වශයෙන් ඒක රිලීස් කරලා තියෙනවා. ඒ අනුව මේකෙදිත් අපි දැව කියන එක සහ ක්‍රීඩා අමාත්‍යාංශයෙන් ඉල්ලීම අනුව ක්‍රීඩා අයිතම ඊට පස්සේ රේල්වේ එකටම අත්‍යවශ්‍ය ඒවා ගෙන්නන්නේ රේල්වේ එකටම විතරයි. එතකොට ඒ රේල්වේ එකට අවශ්‍ය ඒවා ඊට පස්සේ ඉන්ඩස්ට්‍රි මිනිස්ට්‍රි එකේ රික්වයර්මන්ට් එක අනුව මේ ස්පෙයා පාර්ට්ස් HS කෝඩ් කීපයක් HS කෝඩ් 60 ගණනක් රිලීස් කරලා තියෙනවා. ඊට අමතරව රූපලාවන්‍ය ශාස්ත්‍රයේ ගොඩක් මේ අපි කොස්මටික්ස් රෙස්ට්‍රික්ට් කරලා තිබුණා ටෙම්පරරි සස්පෙන්ඩඩ් ඒවා ඖෂධ විදිහට භාවිතා කරනවා නම් ඒ කියන්නේ ප්‍රෙස්ක්‍රයිබ් කරලා තියෙනවා නම් හරිය ඩර්මටොලොජිස්ට්ලා ඒ වගේ ප්‍රෙස්ක්‍රයිබ් කරලා තියෙන ඒවා ගෙන්නන්න කියලා අපි NMRA රෙකමෙන්ඩේෂන් එකෙන් ඒ ටික රිලීස් කරනවා. ඊට අමතරව ටුවරිසම් වලට මොකක් ඉම්පැක්ට් එකක් තියෙන ඒ ප්‍රොඩක්ට්ස් ඕනේ නම් ටුවරිසම් මිනිස්ට්‍රි එකෙන් මේ සංචාරක ඔතොරිටි එකේ නිර්දේශයක් දුන්නාම ඒවා අපි නිදහස් කරන්න තමයි පළවෙනි ගැසට් එක ගහලා තියෙන්නේ. අනිත් ගැසට් එක බඩේරිඟු සහ සෝයාබීන් මීල්ස් කියන දෙක ගෙන්නන්න ඕපන් විවෘත ගිණුම් ක්‍රමවේදයන්ට ගෙන්නන්න දීලා තිබුණ නැහැ. ඊට පස්සේ මේ කුකුල් කෑම ප්‍රශ්නත් එක්ක ඒක විවෘත ගිණුම් ක්‍රමවේදයන්ට ගෙන්නන්න අපි සැප්තැම්බර් 16 වෙනිදා ගැසට් එකක් ගැහුවා. ඔක්තෝබර් 31 වෙනකන් විවෘත ගිණුම් ක්‍රමවේදයන්ට දෙනවා කියලා. ඊට පස්සේ කෘෂිකර්ම අමාත්‍යවරයා අමාත්‍ය මණ්ඩල තීරණයක් නැවත ගත්තා. ඒක ඔක්තෝබර් 31
12:31 වෙනකන් දෙසැම්බර් 31 වෙනකන් දීර්ඝ කරන්න කියලා. ඒ දෙසැම්බර් 31 වෙනකන් දීර්ඝ කරන්න ගහපු ගැසට් එක තමයි අනිත් එක. දැන් මට නම් මේකේ මහ ලොකු ගැටලුවක් බෑ. I don't really sorry that you all have come and we asked you to wait outside. As far as I'm concerned, this should have gone because this was operative. We suspended because of a particular situation. Now those sector owners have come and appealed, and central bank and finance ministry does not have an issue. Why should we make an issue? Let's functioning country. Let the country get back to its normal situation. So if you all are saying okay, I have no issue with this. Neither do I. Neither do I. I mean, we have no problem with this. I had just a quick question on this poultry. Maize. දැන් මේක ඕපන් account එකෙන් ගේන්න දෙන්නද දැන් මේ plan එක? සර් 12:31 වෙනකන් ගේන්න තමයි මේක ගැසට් එක ගහලා තියෙන්නේ. හැබැයි නැවතත් අමාත්‍ය මණ්ඩලයේ තීරණයක් අරගෙන තියෙනවා. ඒක ජනවාරි 15 වෙනකන් දීර්ඝ කරන්න කියලා. දැන් අපි ඉස්සෙල්ලා දුන්නේ කුකුල් කෑම නිෂ්පාදකයන්ට විතරයි. මේ අමාත්‍ය මණ්ඩල තීරණේ තිබුණේ. හැබැයි 12:31 පස්සේ ජනවාරි 15 වෙනකන් ඒ අර ඉම්පෝටේෂන් ප්‍රමාණය මදි නිසා කුකුල් කෑම නිෂ්පාදකයන්ට අමතරව ට්‍රේඩර්ස්ලටත් ඒක ගෙන්නන්න ජනවාරි 15 වෙනකන් දීලා Isn't it too much regulation? Yes. What is this? දින 15න් 15ට ගැසට් ගහලා කුකුල් කෑම වලට මේ කට්ටියට අනික් කට්ටිය දැන් කුකුල් කෑම මේ දැන් බිත්තර රටින් ගෙනවා කියන්නේ. ඒක ඇග්‍රිකල්චර් මිනිස්ට්‍රි නෑ අපිට විදේශ විනිමය ප්‍රශ්නයක් තියෙනවද නැත්නම් අපිට හොඳට සල්ලි තියෙනවද? මගේ පළවෙනි ප්‍රශ්නේ ඒකයි. මොකද දැන් අපි ගත්තොත් මේ හැම එකම ඕන තරම් ලංකාවේ හැදුවනේ මිනිස්සු. ප්‍රශ්න තියෙන්න පුළුවන්. නමුත් අපි කඩින් කඩ යම්කිසි නීති රීති සම්පාදනය කරලා මේ නිෂ්පාදකයා අධෛර්ය කරපුවාම ඒක සම්පූර්ණයෙන්ම ආපහු ආනයන භාණ්ඩයක් බවට පත්වීම වළක්වන්න මොකද්ද කරලා තියෙන්නේ? මම කියන්නේ ප්‍රශ්න තියෙනවා දේශීය වෙළඳපොලේ ප්‍රශ්න තියෙන එක ඇත්ත. කොහොමද ඒක පැහැදිලිද ඒක? ඔව් පැහැදිලි. බිත්තර කොච්චර ගෙන්නන දීලා තියෙනවද දාලා තියෙනවද? නෑ බිත්තර වලට. අමාත්‍යාංශයට දැනුවත් කිරීමක් නෑ බිත්තර කොච්චර ඒක මේ පාරිභෝගික කටයුතු අමාත්‍යාංශයෙන් තමයි ට්‍රේඩ් මිනිස්ට්‍රි එකෙන්. මේක ඔව් එතාම ඒකට මේ අමාත්‍යාංශයෙන් ඉල්ලීම් කරලා නෑ. ඔව් අප්‍රූවල් දීලා නෑ. Came back and negotiated the prices. The ministry, I think, said that they can sell it at 30 rupees. Then the traders came back and said we can also sell it at 25 rupees. So there was. කවුද දැන් ගෙනවා කියවනේ මේ පත්තර වල තියෙන අර දැන් අපේ සතියේ එනවා shipment එකක් මේ North West province එකෙන් ලොරි ගණන් ගෙනල්ලා රුපියල් 55ට විකුණනවා කියලා මේ කිව්වනේ. 1 million eggs from North West province to Colombo. 1 million eggs. ආවද මේ 1 million eggs? ඔව් දැනට ගරු ඇමතුමාත් සමග සාකච්ඡා කරා මේ ඔය බිත්තර නිෂ්පාදකයන්ගේ සංගම් ඒගොල්ලෝ එකඟ වුණා 55ට ගෙනල්ලා මොකද බිත්තර රුපියල් 65ට විතර ගියා මාකට් එකේ ඊට පස්සේ ඒක නතර කරන්න කරපු පියවරක් වශයෙන් තමයි බිත්තර ඔහම ගෙනල්ලා කොළඹ සහ තදාසන්න ප්‍රදේශවල මේක වෙනවද විකුණනවද ලෝල වලින් උනා ඒක මම ජීවත් වෙන පළාත තමයි වැඩිපුරම බිත්තර සහ කුකුල් මස් හදන්නේ මම ඕක ප්‍රෞද්ගලිකව දන්නවා ඕනෑම නිෂ්පාදන මාන්නයක මිල තීන්දුව වෙන්නේ ඒකට යොදන යෙදවුම් වල මිල අනුවයි. ඔබතුමාලා දන්නවා පෞගේ කාලේ කුකුල් කෑම වල මිල ඉහළ ගියා. විටමින් වල ඉහළ ගියා. ඊළඟට විදුලි බිල ඉහළ ගියා. ඒතකොට මේවා කොමර්ෂල් බේසිස් එකද ගෙවල් වල අර ඇරලා හදන කුකුළු නෙමෙයිනේ. ඒගොල්ලෝ මේ කොමර්ෂල් බේසිස් හදන ඒවා. එතකොට නිෂ්පාදන මිල ඉහළ යනවා නම් කරන්න තිබුණේ ආණ්ඩුව දැන් මේ ගත්ත පියවර මීට මාස ගානකට කලින් ගන්න. ඒ කියන්නේ අපේ බඩේනිකු නිෂ්පාදනය අඩු නම් රඩේනිකු ගෙන්නන්න. බඩේනිකු නවත්තලා දැන් ගෙන්නලා කරන්න බෑ. දෙක තමයි කුකුල් පැටව්. ලංකාවේ හැචරීස් වල නිෂ්පාදනය හරි අඩකින් අඩු වෙලා තියෙනවා. ඒ නිසා කුකුල් පැටවෙක්ගේ මිල 3-4 ගුණයකින් ඉහළ ගිහලා ඔබතුමා පිළිගන්නවනේ. දැන් අතට ඒ සේරම උනේ මේ නිෂ්පාදන වියදම වැඩිවීම නිසා. ලංකාවේ ඉතා හොඳට තිබුණු මේකක් ආණ්ඩුවේ රෙගියුලේෂන්ස් නිසා විනාශ කරගත්තා කියලා තමයි මට කියන්න තියෙන්නේ. That's recorded history now. Let's look forward now. I mean, we all know every government had made mistakes by the citizen standards. That is why we are in this country next month we are celebrating 75th
independence, but I don't know what is there to celebrate even. So our professional input should be to try and see the situation at hand and give solutions. I mean, අර කිව්වා වගේ විජය කුමාරට බයින්ඩ් වෙනවනේ දැන් ආව නිසානේ මේ ඔක්කොම ප්‍රශ්න උනේ කියලා. ඉතින් ඒක නිසා මම කියන්නේ දැන් අපේ ඔපරේටිව් මම දන්න හැටියට මම ජාවත්තේ ඉන්නේ කිර්ලපන නාරයන් පිට මේ එග් එක ඔපරේටිව්. වෑන් ලොරි වලින් ගෙනල්ලා දෙනවා. හරි 57යි 55යි මේ කොහෙද ෆුඩ් සිටි එකේ වෙන ගානක් තියෙනවා. දැන් ඒක නිසා අපිට කියන්න වෙනවා මේක අපි දිගට යන්න වෙනවා. නමුත් අර දවස් 15 වෙනි දවස් 5ට එන එක තමයි මෙතන තියෙන ප්‍රශ්නය. right? දවස් 15ට ගැසට් ගහපු මොකක්ද? ඒක මන් දන්නේ නැහැ කොයිතරම් මේ බුද්ධිගෝචරද කියලා. අපිට එන්නේ ඇත්තටම අමාත්‍යම ඒ අදාළ අමාත්‍යාංශයේ අමාත්‍යවරයා අපි අවසාන ගැසට් එක තාම ගැහුවේ නැහැ ඇත්තට මේ කියන්නේ ජනවාරි 15 වෙනිකන් කියන එක අපි තාම සාමාන්‍ය මිනිමම් එකක් නැද්ද ඔය ගැසට් එක දවස් 15කට නීති වෙනස් කරන සිරිතක් තියෙනවා සාමාන්‍යයෙන්. මම නම් දකින්නේ ඔහම වුණාම සමහරුන්ට නිකන් වින්ඩෝ එකක් ඕපන් වෙනවා. ඊට පස්සේ වින්ඩෝ එක වැහෙනවා. සාමාන්‍යයෙන් එහෙම වෙන අවස්ථා තියෙනවා. ඔය පොඩි වින්ඩෝස් ඕපන් වෙන එක එච්චර හොඳ දෙයක් නෙමෙයි. සාමාන්‍යයෙන් මේ chairperson, I'm deeply sorry. I came at 10 o'clock thinking that because my intention was to talk about the roadmap on taxation. But we are getting now I have another meeting with the UGC chair with this entrance. So can we move on with this egg business? Yeah. And then get into the actual thing, at least I can wait. No, because this is about eggs. No, this whole gazette is about eggs. Nothing else. This is about eggs. නෑ පළවෙනි එක බඩේනකොට අතිරික්ත එකක් මේ හිංගිය කොච්චර? දැන් ඇත්තටම මේ හිංගියක් තියෙනවද? කොච්චර හිංගියක්? දැන් තියෙනවද දැන් නෑ අපි ආව මේ මෙට්‍රික් ටන් වල හිංගිය කියලා. ඒක පළවෙනි කාරණේ ඒකනේ. ඒතකොට 15න් 15 ගහන්න ඒකට ඔබතුමිය දුන්නා නම් ඉවරයි නේ හිංගිය ගෙන්නන්න. ප්‍රශ්නේ ඉවරයි. ඒක කෘෂිකර්ම අමාත්‍යාංශයේ තමයි දත්තත් එක්ක ඔක්කොම අමාත්‍ය මණ්ඩලයට. ඒක තමයි අහුවේ මම. කොච්චර හිංගියක් තියෙනවද? ඇත්තරම ලංකාවේ බඩගිනිංගු අවශ්‍යතාව ගත්තොත් එහෙම ලක්ෂ 6ක් වෙනවා මේ මෙට්‍රික් ටන් මේ අවශ්‍යයි. අවුරුද්දකට. හරි. නමුත් අපි දේශීයව නිෂ්පාදනය කරන ප්‍රමාණය ආසන්න වශයෙන් දැන් ඊළඟ අවුරුද්දේ කරනවායි කියලා නෑ මේ අවුරුද්ද ගන්නකො. ඔව් මේ අවුරුද්දේ කරනවායි කියලා දැන්ට ප්‍රකාශ කරලා තියෙන්නේ ફોකාස් කරලා තියෙන්නේ 2,65,000යි මේ කන්නේ. එතකොට සාමාන්‍යයෙන් ඊළඟ කන්නේත් එනවා. එතකොට ටෝටල් එක සාමාන්‍යයෙන් ලක්ෂ 3.5ක විතර ප්‍රමාණයක් හදනවායි කියලා තියෙනවා. ඊතුරු ප්‍රමාණය ඉතින් අපේ මේ ගැප් එකක් තියෙනවා. ඉතින් ඕකට ලයිසන් එක 40% ගේන්න වෙනවා. ඒක ඉතින් දැන් ගිය අවුරුද්දේ අපිට දුන්නා. ගිය අවුරුද්දේ ගැප් එක බලලා ෆයිනෑන්ස් මිනිස්ට්‍රි එකෙන් ඉස්සරලා ලක්ෂයක් දුන්නා. ඊට පස්සේ ලක්ෂයක් දුන්නා. ඊට පස්සේ නැවත ආයෙ ලක්ෂයක් දුන්නා. ඊට පස්සේ 25,000ක් දුන්නා. ඒ කියන්නේ ටෝටල් අවුරුද්දට දුන්නා 2,25,000. Now as I see you are always we are all trying to catch up. අරක මදි වෙනකොට දැන් කියනවා right දැන් මාකට් එක ඕපන් කරන්න කියලා. ඔබතුමාලගේ forecast එක අනුවනේ කරන්න ඕනේ. ඔව් forecast එක දැන්ටත් තියෙනවා. ඉතින් දැන්ට තියෙන gap එක මේ තියෙනවා. That's right. So forecast කරලා gap එක මෙච්චර නම් මේ අවුරුද්දේ මෙච්චරක් ගේන්න දෙනවයි කියලා දුන්නා නම් ඉවරනේ. forecast එක අඩු වැඩි වුණාම ඊට පස්සේ ඒකට adjust කරගන්න පුළුවන්. ඒක තමයි මාත් කියන්නේ. But I mean that is why we need ඒක ගැසට් එක සැරින් සැරේ ගහන එක හොඳ නැති එකපාර ගහලා මේක ඊට පස්සේ control එක දන්නවනේ. ඉතින් අපේ කට්ටියගේ තත්ත්වය traders okay focus is coming. නෑ මම කියන්නේ ඕපන් මම කියන්නේ ඕපන් කරන්න නෙවෙයි. අපිට තියෙනවනේ හිගයක්. That's right. මේ අවුරුද්දේ හිගේ අපි ගෙන්නන්න ඉඩ දෙන්න. එච්චරයි. According to that because that is why the office is there. නෑ මම කතා කරන්නේ මේ ලංකාවේ පළවෙනි දේ තමයි මේ කෘෂි ක්‍රමාන්තය සහ ඒ ආශ්‍රිත අනිකුත් කර්මාන්ත. මේවා ආරක්ෂා කර නොගන්තොත් අපි මේකෙන් රටම වැටෙනවා. ඒක වෙලානේ තියෙන්නේ දැන් පොහොර භාවිතය අඩු කරපුවාම අපිට සිද්ධ වුණු විනාශය අපි දන්නවා. ඊළඟට ඒ ආශ්‍රිත කර්මාන්තයන් මේ ඔය බිත්තර කුකුල් මස් ඒවා මේවා. ඒතර ඒවත් කර්ම ඒවත් ඩෙවලොප් කර්මාන්තනේ හුඟක් දියුණු කර්මාන්ත. ඒවට එන්න මිනිස්සුන්ට අවුරුදු 30ක් විතර ගියා. දැන් ඕගොල්ල 30ක් කරපු කර්මාන්තයකට ගහනවා යකඩෑනයක් මැදට. දැන් අපි අහමුද කුෂ්කර්ම අමාත්‍යාංශයේ රෙකමන්ඩේෂන් එක මොකද්ද? දේශීය ගොවියා සහ ව්‍යාපාරික ආරක්ෂා වෙන්න ගමන් දැන් කියන්නේ දවස් 15ට ගැසට් ගහන එක නෙමෙයි. මොකද්ද මොකක් රෙකමන්ඩේෂන් එකක් තියෙනවද හදාගෙන? ඔව් දේශීය මේ බඩගිනිංගු නිෂ්පාදක ආරක්ෂා කිරීම ඇත්තටම කුෂ්කර්ම මේ අමාත්‍යාංශයෙන් වගකීමක් තමයි.
ඇත්තටම ඒ නිසා දැනට මේ වෙද්දී මම දන්න විදියට 12:31 වෙනකන් ගෙනල් මේ ගේන්න ඉඩ දුන්නා බඩේරඟු පිටරටින්. ඊට පස්සේ නැවත දැන් අපේ ඊළඟ අස්වැන්න එනවා පෙබරවාරි අග වෙද්දී මාර්තු අග වෙද්දී දේශීය නිෂ්පාදනය එනවා. ඒ එන නිසා තමයි ඒ මිල ආටිෆිෂියලි කන්ට්‍රෝල් කරනවා නැත්නම් මේක බිස්නස් එකක් නේ. ඒක කරනවා. ඒක කිරීම වැළැක්වීම සඳහා තමයි 12:31 දක්වා පමණක් දීලා තියෙන්නේ. ඊට පස්සේ නමුත් මම හිතන හැටියට ලොකු ඉල්ලීම් ප්‍රමාණයක් ඇවිල්ලා තියෙනවා මේ දැනට මොකද පහුගිය දවස්වල තිබ්බ විනිමය ප්‍රශ්නය නිසා ඒ ගේන අයට සමහර විට ගේන්න බැරි වුණා. මොකද හිර වෙලා තියෙනවා දැන්ට. මගේ ඒ නිසා වෙන්න ඇති මේ 15 වෙනිදා වෙනකන් දෙනවා කියලා කැබිනට් එක තීරණය ගත්තේ. ඉතින් ඇත්තටම ඊට එහාට ගියොත් තවදුරටත් ගේන්න ගියොත් මේගොල්ලෝ ස්ටොක් කරගෙන අර මිල ආටිෆිෂියලි කන්ට්‍රෝල් කරන්න පුළුවන්. මොකද ඒක දැන්ටත් වෙනවා මේටි ඉස්සරලත් ඉතිහාසෙත් වෙලා තිබුණා. දැන් මේ ඔය බඩේරිඟු වල පොර තියනවාද? බඩේරිඟු වලට මේ ගමන යූරියා දුන්නා. එහෙනම් වැවෙයිනේ බඩේරිඟු. පොහොර නැවතුම් බඩේරිඟු වැවෙන්නේ නැහැ නේ. දුන්නා. යූරියා මේ ප්‍රශ්නෙට මුල හොයන් ගියොත් ඉතින් වෙන තැනකට තව නතර වෙන්නේ මේ. ඔක් කතා කරන කර අවුලා. හරි. That's all. හරි. That's all. Thank you. We'll approve this too. Two, no? I just have a slight question. මේ deodorant කියන එක දැන් නවත්තලා තියෙන්නේ. අපිටත් පාර්ලිමේන්තු එකටත් ඒවා මේ දේශීය ව්‍යාපාරිකයෝත් ඉන්නෝ නේද? එහෙම වර්ල්ඩ් ස්ටෑන්ඩඩ් එකේ එක බ්‍රෑන්ඩ්ස් යටත් මේවා කරන එහෙම කන්සල්ටේෂන් එකක් කරන් තියනවද? ඔව් ඒගොල්ලන් හදනවා. දේශීයව නිෂ්පාදනය කරන අය ඉන්නවා. ඔව්. එතන ෂැම්පෝ නවත්තන්නේ ඒගොල්ලන්ට පුළුවන්ද? මේ වගේ විශාල ඉල්ලුමක් සපුරන්න. ඒ කියන්නේ පළවෙනි කාරණේ. දැන් නවත්තන එක මම පිළිගන්නවා. දැන් දේශීය නිෂ්පාදනයේ කැපැසිටියක් ඇතිනේ. එක පාරට පුළුවන් දේ ගොනන මුළු කැපැසිටියම දෙන්න. ඒ කියන්නේ අපි ආපහු සබන් ගන්න කියලා කියන්නේ. ඔව් දැන් සබන් තමයි ගන්න. සබන් තමයි ගන්න. මේ ෂැම්පෝත් නවත්තනද? ෂැම්පෝත් නවත්තන. මන්ත්‍රීවරු ගන්නද ෂැම්පෝ? ෂැම්පෝ කට්ටියද? සහන සංචාරක සංවර්ධන අධිකාරිය අවසරයක් ඒ ඉන්ස්ටිටියුෂන්ස් වලට රෙජිස්ටර් වෙච්ච දැන් අපි නම් අපේ ලයිසන්ස් එක දෙන්න පුළුවන් වෙන්නේ සංචාරක සේවාවල් කරන ආයතන වලට විතරයි. එතකොට ඒ ආයතනයට අවශ්‍ය නම් මේක ගෙන්නන්න අපිට රෙකමෙන්ඩේෂන් එකක් දෙන්න පුළුවන්. ඒ කියන්නේ ෂැම්පෝ. ෂැම්පූ හරි ඒ අවශ්‍ය ඕනම දෙයක්. හැබැයි සංචාරක කර්මාන්තයේ ලියාපදිංචි ආයතන ලංකාවේ තියෙන 4600ක් විතර ප්‍රමාණයක්. එතකොට මේ තැන් වලට ගිහිලා සාමාන්‍ය ජනතාවට අවශ්‍ය කරන මේ කොස්මැටික්ස් ගන්න පුළුවන් කමක් ලැබෙන්නේ නැහැ. එතකොට ඊට පස්සේ අපිට ලොකු ප්‍රෙෂර් එකක් එනවා. අර ට්‍රේඩර්ස්ලා හැටියට ගෙන්නන කට්ටිය ඉල්ලීම් කරන්න පටන් ගන්නවා. දැන්ටමත් කරලා තියෙනවා විශාල වශයෙන්. ඒගොල්ලන්ට මේවා ගෙන්නන්න රෙකමෙන්ඩේෂන්ස් ඉල්ලලා. එතකොට අපිට පනතේ ප්‍රතිපාදනයක් නැහැ. ඒව රෙකමන්ඩ් කරන්න. ඊළඟට අපිට පුළුවන් ඒ වගේ ට්‍රේඩර් කෙනෙක්ට ෆැසිලිටේට් කරන්න අපේ රෙජිස්ටර්ඩ් එන්ටිටි එකකට ගෙන්නන බඩු වලට. කොහොම වුණත් මේක ප්‍රතිපත්තියක් වශයෙන් මේක මේ දිගටම කරගෙන යන්න පුළුවන් එකකුත් නෙමෙයි හොඳ එකක් කියලා මම නම් දකින්නේ නැහැ. විශේෂයෙන්ම එකක් ලංකාවේ මේ කර්මාන්තය තිබුණාට ලංකාවේ අවශ්‍යතාවය සම්පූර්ණ කරලා නැහැ. ඒ නිසා මේක තරඟකාරී තත්වයකට තියෙන්නට ඕන නිසා විශේෂයෙන් මේ වගේ නීති වලින් අපිට සිද්ධ වෙන්නේ අපේ ඔබතුමා හොඳටම දන්නවා. අපේ කළු කඩේ හැදෙනවා අනුපූරක වලට යනවා ෆිෆන් භාණ්ඩ වැඩි වෙනවා ওই ටික තමයි වෙන්නේ. එතකොට ක්වොලිටි නැති වෙලා යනවා, ක්වොලිටි ඔෆ් ලයිෆ් නැති වෙනවා. ක්වොලිටි ඔෆ් ලයිෆ් එක බලපානවා ටුවරිසම් වලට හොඳටම. රටක ක්වොලිටි ඔෆ් ලයිෆ් වැටෙනවා කියලා කියන්නේ ඒක ටුවරිසම් ඉන්ඩස්ට්‍රි එකට වැටෙනවා අනිවාර්යයෙන්ම. ඉතින් මේක නිසා මේ පිටරටින් ගෙනන මේ වගේ කොස්මැටික්ස් වගේ වලට ටැක්ස් එක වැඩි කරලා හරි ඒ පැත්තෙන් කන්ට්‍රෝල් කරොත් හොඳයි කියලා යෝජනා කරනවා. ටැක්ස් එක වැඩි කරලා ලංකාවේ හදන වලට ටැක්ස් එක අඩු කරලා හරි ෆ්‍රී හරි කරලා එහෙම කන්ට්‍රෝල් කරන්න නැත්නම් අපෙන් රෙකමෙන්ඩේෂන්ස් ගන්න එක ඒක ඒ තරම් සුදුසු එකක් නෙවෙයි. මම ඇත්ත වශයෙන්ම එතුමත් එක්ක 100%ක් එකඟයි. මේ මොකද්ද මේ කරන මේ කොච්චර කාල මේවා කරන්න පුළුවන්ද මේ කොච්චර මේකේ මේ ෂැම්පෝ ගන්න පුළුවන් සුද්දොන්ට විතරයි. සුද්දෙන් නම් ෂැම්පෝ දෙනවා. සුද්දෙන් නෙවෙයි නම් ෂැම්පෝ ගන්න බෑ. අපි NMR එකෙන් ගන්න ඕනේ මේ තට්ට ගාම ෂැම්පෝ ගන්න නැද්ද? සමහර ෂැම්පෝ ගන්න
සමහර ෂැම්පූ and cosmetic products තියෙනවා medicinal properties තියෙනවා. දැන් උදාහරණට දැන් සමහර shampoos including the medical properties. එතකොට අපි ඒක වෙනම ඉල්ලන්න වෙනවා. I mean, what a complicated thing meant to go and find the this has medicinal properties කියලා. මම ඒක මේ foreign exchange කොච්චර ඉතුරු වෙනවද මේ ෂැම්පෝ තහනම් කිරීම අර? දැන් ඔය බියුටි සලෝන් තියෙනවා නේද හැම තැනම මම දැක්ක පත්තරේ බියුටි සලෝන් කරන කට්ටිය කියලා තියෙනවා ඒගොල්ලන්ට කඩ වහන්න වෙනකොට ෂැම්පෝ නැල්ලු අරවන් ඩියෝඩරන්ට් නැල්ලු ඒක ඇත්තටම මේකේ net benefit එක මොකද්ද ෂැම්පෝ තහනම් කරන්නේ ඇයි සම්පූර්ණ ෂැම්පූ තහනම් කිරීම තුළ කොච්චර benefit එකක් ඇවිල්ලා තියෙනවද නෑ ඩොලර්ස් නෑ අපිට පොඩ්ඩක් දැනගන්න ඕනේ ඒකේ ඇත්තට මේ සමහර දේවල් මේ කොච්චරද සේවින් එකක් තියෙනවද මොකක්ද benefit එක මොකද්ද දල වශයෙන් නිකන් අයිඩියා එක කොච්චරද එහෙම ඇත්තම එකකින් එකට නම් එහෙම මේව කරලා නෑ අපි මුල්ම රෙස්ට්‍රික්ෂන්ස් වෙලාවෙදි තමයි සෙන්ට්‍රල් බැංක් එකෙන් ගත්තේ. ඒ කියන්නේ අපි පළවෙනි ගැසට් එක ගහනකොට අගෝස්තු 23 සෙන්ට්‍රල් බැංක් රිපෝට් එකක් දීලා තිබුණ ෆයිනෑන්ස් මිනිස්ට්‍රි එකට එක HS කෝඩ්ස් යටතේ වැඩිම මේ ආදාය නිවේදමක් යන්නේ මොනවටද කියන එක. එතකොට ඒ හඳුනාගත් HS කෝඩ් තමයි ඒ වෙලාවේදී 1400 ගණන් රෙස්ට්‍රික්ට් කරේ. ඊට පස්සේ කොටසෙන් කොටස තමයි දැන්ට රිලීස් කරගෙන යන්නේ ටික. and but shampoo තාම රිලීස් කරන්න ෂැම්පු තාම රිලීස් කරලා තිබුණේ නැහැ. මේ අර මුල් වතාවේදී රිලීස් කරන් තමයි ඇත්තටම කොස්මැටික්ස් හිටියේ. පස්සේදී අර කන්ඩිෂන්ස් දෙකක් දාලා ඒ අවශ්‍ය කොටස විතරක් රිලීස් කරලා තියෙන්නේ ඉස්සරහදී. මේ අප නිකන් just for our benefit to understand the meaning of doing this. මේ eye makeup preparation. මේ කොච්චර පිටරටින් කියනවා මේ lipstick manicure and pedicure preparation. I mean, how much are you going to save in foreign exchange by stopping the import of lipstick? Or is it because somebody wants this stopped? කාට හරි ඕනකමක් තියෙනවද මේව නවත්තන්න? ඔව් ඒවා ඉතින් නෑ තමයි ඉතින් නවත්තරනේ. නෑ මම අහන්නේ I mean I'm asking the central bank, you know, what is the real benefit of doing this? I mean as opposed to a high tariff like the gentleman at the back said, you know, suspending this. Have you all, yeah, I'm asking the central bank, have you all done any work on this? No sir, I'm sorry, I'm not in a position to answer to your question because I'm basically from Department of Foreign Exchange. Yeah, that is what it matters. We didn't involve in this particular. No, but then this is, they are saying it is to save foreign exchange. Yeah, they are doing this to save foreign exchange. You are the head of the Department of Foreign Exchange. Millions kiyak dollar million kiyak. Yeah, how much are you saving from you have banned the import of wigs made out of human hair. I mean, how much money are you going to save from this? This particular list has been prepared by the Economic Research Department based on the trade data available with them. So, of course, they have looked into the share of the particular amount and also the expenditure of the particular year. Yeah, so basically we don't know. We are just going because somebody said go ahead and ban the import of shampoo. Yeah, let me just shed my 2 cents here. We were in a major crisis. We all know that. So we could not go all 1,400 or 6,000 items one by one. What they did was, maybe retrospectively is bad, but they gave a blanket ban and then go by sector depending on the demand side. So that's what is happening. So there may be even Panadol that have been banned. But now doctors come and say, look, Panadol is fundamental, you have to give them, we are approving it. No, I respectfully disagree with you, Honorable Member. What I am saying is, let us have some criteria. I mean, how do the criteria was, Doctor, criteria was that there was no any money to import. So the central bank came, I don't know, I'm defending, this is a subject that you know better than me. Yeah. But as a common citizen, I know everything was stopped.
No. So what we are So saying... now we are saying, hang on a bit. Now we are saying there is a demand, whether it is insurance, whether it is tourism, whether it is cosmetic. So sector by sector, they are supposed to come because it's already banned. They are coming in front of us and say, please release. There are reasons. So that is why we are asking to prioritize, based on some criteria. Prioritizing is, doctor, it is coming from the demand. If somebody is not demanding, the sector is not demanding. No, we don't know that. We don't know how many people have, Honorable Sahan said, that there is a demand for hair color. We don't know what the demand for hair color is. So if the hair color is demanded, the industry will go and lobby with them and say, give us this because our industry is dying. No, so that is what they are writing in the papers. I see papers. I don't want to get into a debate with you. But what I am saying is, let us have some criteria to prioritize. That is all what I am saying. So that can be based on the foreign exchange needed. I think that is the demand side. Now the demand side. So demand is defined in foreign exchange here. Demand, how do you assess demand? In terms of what? In terms of the need for dollars. So if there is a greater demand for dollars for a particular item, and then what you are saying is release that. But then on the other hand, they will say, if we release that, there is going to be a large portion of foreign exchange that's going out. Mm-hmm. So what is the criteria? That's all what I'm saying. So what the Director General said is, there is really no criteria. Originally, we banned a whole bunch of items. But now there is no real measurement to, tick off, this is what is priority versus that. That's all I'm saying. So I don't want to get into a debate on this. But all what I'm suggesting is that let's have some criteria. Next time you come, at least say this is the amount of foreign exchange we plan to save or we plan to let go because there is a demand. So Dr. EDB ke මොනවාරි study එකක් තියෙනවද දැන් මේවා ගැන එහෙමයි. EDB export and also always remember banning imports is a tax on exports. You always remember that. Every time an import is banned, that is a cost of export going up. You remember that. I don't have to tell you, you know that very well. Thank you very much. You can go. We will ask the Inland Revenue Department to come. Why is there something else? Forex. Sorry, I'm sorry. Regulations on the Forex Act? Yes, sorry. No, you all can go. Only the central bank can stay. Yeah. Go ahead. Central bank, go ahead on the foreign exchange. Yeah. This Please go ahead. Yes, this regulation allows the companies in Sri Lanka to raise short-term loans from their parent companies abroad, the tenor being less than 3 years, to import their raw materials for their local manufacturing. The local manufacturing should have at least 30% of local value addition. So that is all about this regulation. So the direction allows that. So we have already issued the regulation and also the directions to the banks. So banks now in a position to accommodate for such importers, having opening a particular dollar account called special foreign currency account for short-term lending, so that they can open a dollar account and they can just facilitate to raise this loan from abroad, and also they can service the loan through the same account. But there is a particular grace period for 1 year. They can start servicing the loan only after 1 year, and then this particular regulation will only be there only for 1 year. Effective period of the regulation will be only 1 year. So someone who wants to raise the loan for more than after 1 year will not be able to raise this loan. He has to raise the loan within 1 year, within which this regulation is effective. In fact, the particular objective of allowing this particular, short-term lending, we know that short-term lending may be not ideal, but still we allowed that because that, there's some foreign exchange illiquid position. Liquidity position was not enough in the market. So people who want to import their raw materials were in sort of a trouble. So that is why we
allowed them to just to get the short-term loans and import these raw materials just to continue their businesses and also to safeguard their employment. So this is basically domestic... local manufacturers. selling domestically, no? Selling domestically because they don't earn foreign exchange. So how then are they going to pay back these foreign loans? they are going to get a foreign loans, yes. No, yeah. So how are they going to pay the foreign loans back? They have to convert the rupee into dollars to pay the loan after 1 year period. So then you will have enough foreign exchange to give them to pay back the loans? The only thing, sir, now that is why we have given them a 1 year grace period because the ongoing situation is that's not favorable. So they will start servicing loan only after 1 year periods. I mean, if they are small amounts, I think it's okay. Yeah. But don't forget what happened in Thailand. They borrowed foreign, US dollars and they invested in non-tradables. And when the baht crashed, one reason is that they couldn't pay back the loans they got from overseas. Yeah. The entire system collapsed, the financial system collapsed because there was a massive mismatch in the assets and liabilities, and they were carrying a large forex risk. So are there any limits that you have put on these borrowings, or it's... No, there is no any particular limit on the amount of loans, sir. But only thing that they can get this loan only for within a 1 year period. I mean, yeah, there is no any threshold limit upper. Are you assuring a free payment capacity? That is what is important. Yeah. So I mean, now for instance, let's say somebody gets a loan, say $10 million, right? And then he needs, these are short-term loans, right? 1 year grace, he has to pay it back to the parent company or to some outside party. Now, do you guarantee that he or she who gets the loan would be able to convert the rupees back into dollars in a year? Yeah, in terms of this regulation, he should be allowed to convert into rupees and dollars to make the payment. That guarantee is there in terms of this regulation. That's okay. But the question is whether he can. No. Whether he will earn that much of rupees. No, that's another matter. There are two related questions. One is if he collects the revenue. Yeah. Just because you have dollars, rupees, you can't buy dollars now today. That's what I'm asking. So that's the problem now. Yeah. So that is why we have restricted all these things. Yeah. Right? You have rupees, but there are no then- dollars. Yeah. So because when you borrow, that person who's borrowing will have to make sure that he has the capability to pay back. So we have eligibility criteria here. I don't think that all the people will qualify for this. Okay. I mean, the people who are having at least 30% of local value addition will be qualified for this particular loan scheme. And they will have to get a recommendation letter from So the can ministry. construction industry also tap this? If they have a kind of if they are a subsidiary here, and if they have a parent company outside the country, they have to get this loan from their parent. Or because else there is other way also, no? Not only parent, no? Oh, that's and within the group, so they have another company outside the country, so they also can raise the loan for that company within the group. Within the group only? Yeah. You can't raise from, sorry, just 1 minute. You can't raise from a bank outside. No, sir. No, this is not. Basically, now we have a loan scheme for medium to longer term, where the people can raise loans for more than 3 year period from financial institution outside the country. There's no issue. That's for a medium to long term loans. They can even convert the rupees into dollars to repay the loan through an account called external commercial borrowing account. But this is a sort of a long-term facility we introduce in the middle of this, developing foreign exchange issues. So people just ask that, can we get the goods from overseas parent company and repay this back? So they were asking whether that, we received so many requests, and even we got some requests from the ministry as well. And they also asked whether can allow the goods imported to no foreign exchange basis, because they can send the goods later on. They can this thing, because if you import such loans on no foreign exchange basis from the local company's point of view, so they have to continue with the business. That is why they are going to get this loan from. And they do a 30% value add, as you're saying. That's the thing. But here is what we did. We didn't want to allow them to go on the no foreign exchange basis, because it's a liability. We don't know how they settle it. Even they can settle it through the illegal channels. So that is why we created a formal channel
to bring the kind of money to a loan account here and then utilize for only for your import requirement. Even we didn't allow them to disperse it locally, only for your import requirement, and later on, after 1 year time, you can repeat. I understand. But there is also, I mean, if you are a part of a big multinational and you have a plant here, you have a parent in some European country, then you can, or some Australian company or whatever, they will loan you the money with which you will import the product. Yes. Right? So they have a big advantage there. You can't help it because local companies won't have that advantage. First they're going to value that and then re-export and all that? No. The local sale. Yeah. They are, the companies, the local company borrows from the parent and brings the input and then pays back later. That's the thing, sir. They have to continue their business. That Otherwise, is the they internal will. Books now? That's the thing. Yes. Otherwise, they will just have to stop their so businesses we have here. no problem. Okay. Thank you. Okay. Are Indian revenue eකට එන්න කියන්නේ. So is there some easing of the foreign exchange situation? Is there No, as far as the receipt of the export proceeds, we see that we are fairly okay. And also I understand that the inward remittances, this worker remittance has also been increased as far as the data is available. And tourism, what I understand is some kind of an improvement. 100,000 we crossed so far. Yeah. Interestingly, the central bank has completely backtracked on its earlier allegation against the export industry, no? You don't have to answer. Now they are saying every dollar is being converted. So basically, we wanted to make sure that, after meeting their expenses, as much as possible to convert into rupees. Yeah. So I think that the conversion has also been improved in terms of the latest. But now you are saying everything is all good, no? No, he's not saying that. Come on. No, they did. They said, they made an official statement. You all made an official statement, no? Comparatively. No, the official statement was made. Official statement was made. Their performance. Yeah, No, they are saying now what they're I am telling is that foreign exchange repatriation and conversion is two different things. Of course, we know that. I was talking about the repatriation, and the conversion is around 30%. Like out of if you receive $100, the 30% is converted into rupees. Yeah. But what we see is it will further improve in order to further accommodate the domestic requirement in demand. Yeah, I think you all jumped the gun, no? Earlier. I don't expect you to answer that. Thank you very much. Thank you. Commissioner General, we apologize profusely for having had to keep you waiting. It was not intended. We wanted to start with you, but we had an issue with quorum, so we started with someone else, and that kind of went more than expected time we had to take on it because there were multiple questions. So we do apologize for okay. So can we get started? Yes, of course. No, it's okay. So we are here. I think we are going to have around 15 minutes. You can take this. Yes. Okay. Yeah. Thank you, sir. Actually, as the IRD, we are always working with our routine work. Of course, when the policy is in front of us, as the legislation, what we do is to implement that and get the tax revenue expected by the government by making our efforts. But anyway, this time we are having a daunting task actually, as the revenue targets have been increased almost by 100%. Compared to the targets achieved last year. So anyway, we are having our own plans, ambitious plans together with the Ministry of Finance. So therefore, can go with the slides, please? Slides done. Or okay, it's okay. Working.
So the outline is actually in this presentation I'm talking about only few slides as the strategies as well as the challenges in front of us are very important to talk about. Outline comes this way. Government income and expenditure we can highlight about 2023 and also expected revenue for 2023, policy changes, strategies to increase the tax revenue and also focused areas of our action plan and the key challenges in front of us as the IRD. So the compared to 2023, we can understand that we are with the budget deficit of 2,404 billions, but it is not much from the last year when we compared about the deficit. But anyway, revenue targets as well as expenditure are very high. Of course, total revenue expected from all the activities of the government, tax and non-tax, covering the three key tax authorities and all other things. Also, non-tax revenue, it is only 3.4 billion. Anyway, it's a huge amount. And the expenditure is, of course, almost twice. That is 5 trillion, of course, 5.8. Almost 6 trillion. Thereafter, actually this, we tried to explain about the expected revenue for 2023 compared to 2022. So the blue one is of course the revenue of 2023 monthly wise. So actually the white line or white space is covering the expected revenue for 2023 monthly wise. So actually, according to our, the dates of payments and like that, we have planned to get that. Yes, okay, sir. Slide දෙකට පොඩ්ඩක්. Sorry. Slide එක. ඒකේ අර ලොකු variations වාගයක් තියෙනවානේ. Why is there such a big variation? I mean, we'll explain it. Yeah. No, but it's true. But the spikes are not that pronounced in the blue one. What do you mean by blue one? ඒක 2022 හම්බෙච්ච හැටි. Oh, 22, yes. That's. Oh, ඒකේ මෙහෙමයි 22 දී අපේ revenue එකෙත් සාමාන්‍යයෙන් ගොඩක් වෙලාවට අපි සාමාන්‍යයෙන් මේ estimate කරන්නේ first 6 months targets වලට යන්නේ. ඒ යනකොට first 6 months වල සාමාන්‍යයෙන් අපි total revenue එකෙන් target එකෙන් 40% තමයි තියෙන්නේ. ඊට පස්සේ 60% යනවා ඊළඟ 6 months වලදී. ඒ අරෙන්න අපේ payment dates තියෙනවා tax calendar එක අනුව. මොකද අවුරුද්දරින payments ඔක්කොම එක වගේ බෙදලා නැහැ. ඒ නිසා තමයි මේ variation එක වෙන්නේ ඔක්කොම. ඉතින් ඒ අරෙන්න අපි ඇත්තරම මේ අර ඒක ඇරෙන්න අපි තව ටාගට් කරනවා ඩිෆෝල්ට් ටැක්ස් වලින් පුළුවන් තරම් කලෙක්ට් කරගන්නත් හරි අමාරුයි ඇත්තටම හේතුව මොකද එතන තියෙන අවුරුදු 50කට වැඩි පරණ ටැක්සස් තියෙනවා. ඒ කියන්නේ දැන් එකතු වෙලා ඇවිල්ලා ගොඩක් තියෙනවා. නමුත් අපි ඒකත් එක තමයි යන්නේ. ඒවයි ඔක්කොමත් එක තමයි මේ ටාගට් එක හදලා තියෙන්නේ. මේ අර වේරියන්ස් තියෙන ඇත්තටම අර පේමන්ට් ඩේට්ස් වලට තියෙන ඒක තමයි මේ ගොඩක් වෙලා තියෙන්නේ. sorry year end payment එක වැඩි quarterly payments ඔව් year end එකේ අපි ගොඩක් effort එකක් දාන නිසා ගොඩක් වෙලාවට ඒක මම ඒක හැබැයි ඊළඟ slide එකේ තියෙනවා හරියටම figures වලින් මේ තියෙන මේකේ තමයි පෙන්නන්නේ දැන් අපි බැලුවොත් එහෙම January last year and this year ඒ දෙකේ බැලුවහම අපිට ඇත්තටම 26 million වලින් 26 million තිබිච්ච එක දැන් 60 million වෙලා තියෙනවා. එතකොට difference එක තියෙනවා 34 million. ඒ වගේ තමයි තියෙන්නේ මේ සමහර yes plus. So the difference is of course a plus. So we have to work hard to get this because we can understand that the total figure is 860 is the collected revenue last year. Out of target, of course, revised target was taking the, if I explain a little bit about this, revised target was with the expected revenue from the tax amendments, but amendments didn't happen last year. Therefore, the revised target must be reduced to somewhere in 850 billion, something like that. Anyway, this year, it has,
skyrocketed according to the plans and everything. Of course, there are some increases of tax also. That's good. I mean, it is even though it's very difficult, we are trying to expand the tax base and do that. Anyway, so we can understand that instead of 860 billion this year, it is 1 trillion, 1.6 trillion. So it is almost 922. It should be billion, no? Yes, 100% increase, almost. Yes. Now, let me ask you this question. How much of it is inflation related? How much of it is actual real increase in taxes? So at the moment, 20 අපේ දා budget discussion එකේ සර්ලා public finance committee discussion එකේ කිව්වේ 30% sir GDP growth එකක් තියෙනවානේ inflation related is 30%. Balance is the rate increase. The rate එකේ majority යන්නේ inland revenue. ඒක තමයි මම අහන්නේ. ඒතකොට මෙතන 100%ක් වැඩි වෙනවා නම් 130ක් කෙලින්ම මොකක්වත් කරන්න නැතුව නිකම්ම වැඩි වෙනවා. මොකද ඉන්ෆ්ලේෂන් වැඩි වෙලා තියෙන නිසා හැම එකම වැඩි වෙලා තියෙනවානේ. රුපියලේ ඒ කියන්නේ මේ අවුරුද්දට ඒ කියන්නේ මේ අවුරුද්දට ඉන්ෆ්ලේෂන් එකේ බලපෑම 130ක්. මේ ඒ කියන්නේ මාසෙන් මාස ගත්තොත්. එතුමා මේ 130ක් කියන්නේ good and services වලට මේකේ තියෙනවානේ income tax pay ඒවා කියන්නේ rate increase එකට. සමහර ඒවා rates. ඔව් ඒක තමයි මම අහන්නේ. දැන් අපිට දැනගන්න ඕනේ කාරණේ මේකනේ. එතකොට policy change එක නිසා මේකේ කොච්චර වැඩි වෙනවද? මොකක්ද කරන්නේ නැතුව හිටියොත් මේක කොච්චර වැඩි වෙනවද? අපි කිසිම tax වෙනස් කරන්නේ නැහැ කියමු. මොකක්ද tax වෙනස් කරේ නැත්තම් ඒත් වැඩි වෙනවනේ collection එක. එතුමා මේකට අදාළ මොකද දැන් මේක ටිකක් calculation එක ටිකක් අමාරුයි මොකද ඔක්කොම good and service වල tax වැඩි වුණා. අපි කියමු ඒවත් තිබ්බ rate එකේ දැම්මා නම් ඒ component වලට අදාළ එකේ 30% න්යායි. අනිත් එකේ එන්නේ නැහැ. නමුත් මේකට අදාළ දැන් inland revenue එකේ අපි මේක calculate කරනවා නම් income tax එකට අදාළ ප්‍රමාණය එළියට අරගෙන තමයි inflation එකට අදාළ rate එක calculate කරන්න වෙන්නේ. එතකොට ඒකේ roughly about 20% විතර amount එකක් මෙතන දාන්න පුළුවන් ඒ අදාළ ටිකට. මොකද 30% ම දාන්න බෑ. මට තේරෙනවා. ඒක තමයි. මේම එතන ඇඩ් කරන්න පොඩ්ඩක් එතන ඇත්තරම මේ ගොඩක් එක බලපාන්නේ වැට් එකටනේ. ඒ කියන්නේ දැන් වැට් එකේ ඉන්ක්‍රීස් එක තමයි එතන තමයි අර මේ ඉන්ෆ්ලේෂන් ඉෆෙක්ට් එක තියෙන්නේ. වැට් එකයි අනිත් goods consumption tax. ඒක එනවා අඩුයි හේතුව තමයි දැන් ඉන්කම් ටැක්ස් එකේ එක්ස්පෙන්සස් වැඩි වෙලා තියෙනවා රෙවෙනියුත් වැඩි වෙනවා. එතකොට ඒ නිසා එතනට වැඩිය අර රිෆ්ලෙක්ට් වෙන්නේ ගොඩක් වෙලාවට වැට් එකෙන් තමයි. qualified expenditures තිබුණාම income එකේ අපිට සම්පූර්ණයෙන් ගන්න බැරි වෙනවනේ. That is the direct thing. That is the direct thing. I have a question later I'll ask. මේ තියෙන ඔක්කොමනේ මේ තියෙන මේ ඔක්කොම දාලා තියෙන. හැම එකකින්ම ගන්න efforts වලින් ගන්න එක තමයි මේකයි අර inflation effect එක මේකේ තියෙනවා යම් මට්ටමක. ඊළඟට expected revenue tax wise ගත්තොත් චුට්ටක් එන්න. එතකොට මේ හරි sorry go ahead. Yes. Okay, tax wise expected revenue is like this. Actually individual income tax this is of course a key area with the policy changes. So last year it was around 31 billion, yes, 31 billion, but now it is of course 115 billion. So the difference is 83 billion like that. පොඩ්ඩක් ඉන්න මෙතන අපිට ප්‍රශ්න කිහිපයක් තියෙනවා. දැන් අපි ගිය පාර මේ කමිටුව ඇහුවාම ඉන්කම් ටැක්ස් වලින් කොච්චර බලාපොරොත්තු වෙනවද කියලා 68 බිලියන් නම්බර් එකක් ලැබුණානේ අපිට ෆිනෑන්ස් මිනිස්ට්‍රි එකෙන්. තමයි බේස් කරලා අපි හැදුවේ සිනාරියෝ එකට දාපු ඩමි එක කැල්කියුලේට් කරාම පස්සේ 68 කියලා එතන ආවේ. ඒ විදිහට නෑ 68 ආවේ මෙතන. දැන් මෙහෙම දැන් මෙතන 68 කියලා තමයි අපිට ෆිනෑන්ස් මිනිස්ට්‍රි එකෙන් එදා අපිට මේ බජට් එකේ සාකච්ඡාවේ කිව්වේ. එතකොට මෙතන 6 එක 115 කියන්නේ ලොකු වෙනසක්නේ.
නෑ ඇමෙතුමා ඒක වෙන එකක්. ඇමෙතුමා බලන්න ඕනේ නේද පේයි කියන එක. පේයි එකේ 25 versus 100 කියන එක එතන බලන්න ඕනේ. පේයි එකේද ඒක 68 උනේ. එතන 68 මොකද එතන ඇමෙතුමා අපි ගත්තේ 2021 වල කැල්කියුලේෂන් එකේ 15 I'm sorry I made a mistake. 115 නෙමෙයි 100. 100 versus 68. එතකොට මේ පේයි එක අපි බලාපොරොත්තු වෙන්නේ ෆිනන්ස් මිනිස්ට්‍රියෙන් හිතුවේ 68යි කියලා. හැබැයි දැන් මෙතන ඕගොල්ලෝ කියනවා 100ක් කියලා. ඒ කොහොමද එච්චර ලොකු වෙනසක් තියෙන්නේ ෆිනන්ස් මිනිස්ට්‍රි එකයි ඕගොල්ලෝගේ ඩිපාර්ට්මන්ට් එකයි අතරේ? මෙතන ගොඩක් වෙලාවට අපි කරන්නේ දැන් දුන්න ටාගට් එකත් එතකොට ඒකේ වේටඩ් ක්‍රමවේදයක් මම හිතන්නේ අපි අද ස්ටැටිස්ටික්ස් කරන එක නාවෙ නැහැ. අනුගමනය කරනවා මෙතනදී ඒ කරලා දැන් ටාගට් එකත් එක්ක චේන්ජස් උත් බලලා තමයි මේක අරන් තියෙන්නේ නන්දන. ඔව්. ගන්න තියෙනවා. හොඳයි. සාමාන්‍යයෙන් දැන් ඔය ටැක්ස් රෙවෙනියු කලෙක්ට් කරද්දී ඔයගොල්ලන් ටාගට් එකක් තියෙනවනේ. දැන් අපි ග්‍රවුන්ඩ් එකට ගිහිල්ලා බලනකොට අපිට සමහර අයගෙන් හම්බ වෙනවා අදහස්. ඒ කියන්නේ දැන් විශේෂයෙන්ම සුළි පරිමාණ හා මධ්‍ය පරිමාණ කර්මාන්ත කර්මන්ත. අලුතෙන් ටැක්සස් ගොඩක් ඇවිල්ලා තියෙනවා. එතකොට ඒගොල්ලන්ට තියෙනවා නිෂ්පාදන වියදමක්. ඊළඟට ඒගොල්ලන්ට තියෙනවා වේතන ආදී වැය බරක්. ඊළඟට තියෙනවා ඒගොල්ලන්ට ඉම්ප්‍රූව්මන්ට්ස් වලට යම්කිසි ඉඩක් තියෙනවා. නමුත් මේ කිසිවක් නොසලකා මේ තියෙන අවශ්‍යතාවගත තත්වයන් යටතේ ටැක්ස් ඩිපාර්ට්මන්ට් එක ඒගොල්ලන්ට තවත් බර එකතු කරනවා. ඒ නිසා බොහෝ අයට මේ ව්‍යාපාර වලින් ඉවත් වෙන්න සිදු වෙනවා කියලා තමයි මට දැන මම ඇත්තටම කතා කරුවේ. මම ඉන්න කොකනට් බෙඩ් ඉන්ඩස්ට්‍රි එක අපේ පළාතේ තියෙන නිසා මම හුඟක් එක සම්බන්ධයි. ඒගොල්ලෝ මට කියපු හැටියට අවසානයේ වෙන්නේ ටැක්ස් වලට විතරක් හිතන්න ගියොත් ඒගොල්ලන්ට කරගෙන යන්න බැරි කම නිසා වහන්න වෙනවා කියලා. ඒ කියන්නේ විශාල පිරිසක් එක්ක වැහෙන්නේ. දැන් මම දන්නවා සමහර මේ ලොකු ආයතන වලට බදු දීලා තියෙනවා. ඒකට කරන්න බැරුව. එතකොට ඒ නිසා මේකත් එක්ක මේ ඉන්ඩස්ට්‍රීස් පවත්වාගෙන යෑමේ වගකීමත් මම හිතන්නේ ඔබතුමාලා සමබර ආකාරයට සාකච්ඡා කරන්න වෙයි. එහෙම නැතුනොත් ඒවා වුණොත් මේ ටැක්ස් කලෙක්ට් කරලා වැඩක් නැහැ නේ. ඒකේ එන්නේ නැහැ. ඒක රික්වයර්ඩ් රෙවෙනියු එක ගන්න බෑ. මට ඒක හොඳටම පේනවා. කියන්නේ පස්සෙන් එලෝ ඒගොල්ලන්ට මේ පොත් බලා ටැක්ස් කරනවා කියලා මට ලොකු අදහසක්. ඒගොල්ලෝ නරකක් කිව්වේ නැහැ. ඒගොල්ලෝ කියන්නේ හොඳට ගෙවන මිනිහට හැමදාම තැලෙනවා. මේකේ යම් පිරිසක් ඉන්නවා යටින් වැඩ කරන. ඒ කියන්නේ කාටවත් මේ අල්ලස් දෙනව නෙවෙයි. ඒගොල්ලෝ මේ හංගන මිනිස්සු මේකෙන් බේරලා ඉන්නවා කියලා. ඉතින් ඒ නිසා අර ඒවා ගැන මං හිතන්නේ පොඩි අධ්‍යයනයක් කළා. ඒ අධ්‍යයනයේ මත පාදක වෙලා එයාට යම් කිසි ආකාරයක give and take policy එකක් ආරම්භ කරුවොත් ඔගිට වඩා ටැක්ස් එකක් අය කරන්න පුළුවන් කියන එක තමයි ඒගොල්ලෝ අපිට කිව්වේ. ඒ කරුණාකරලා සලකලා බලන්න. මොකද ටැක්ස් මතමනේ අපි යැපෙන්නේ. ප්‍රායෝගික පැත්තකුත් තියෙනවා. ප්ලීස්. හොඳ අපි සලකලා බලන්න ඒ ගැන. ඒකට පොඩි උත්තරයක් දෙන්න. ඉතින් මේක අපිට හැමදාම තියෙන ප්‍රශ්නේ තමයි අපේ ඔය අපි සාමාන්‍ය පාවිච්චි කරන වචන ටැක්ස් නෙට් එක කියන එකනේ. මේ බේස් එක වැඩි කරන්නේ නැත්තේ ඒ කියලා. දැන් සිම්බල් අපිට මාත්‍යා එදා ලොකු මේ මීටින් එකක් තිබ්බා කොළඹ අපට ඉන්න විශාල බදු ගෙවන්න ගෙනල්ලා. එතකොටත් ওই ප්‍රශ්න ඔය විදිහම ආවා. දැන් අපේ අයිඩියා එක සර් මේකයි. ආදායම කියන එක මිනිසුන්ට හංගන්න පුළුවන්. ඒක සාමාන්‍ය දෙයක්. හැබැයි වියදම හංගන්න බෑ. වියදම කොහෙ ගියත් වියදම් කරන්න. ඒකින්ද තමයි අපි එදා ඉඳන් කියන්නේ වියදම ට්‍රැක් කරන ක්‍රමයක් හදන්න. ඒක තමයි මේකේ ලේසිම ක්‍රමය. ඒක තමයි එක එක විදිහට ඔය ඩිජිටල් ID එක හරි මොකක් හරි පාවිච්චි කරන්න. අපි ඔක්කොම මෙතන පිටරට ගිය කට්ටිය නේ. අපි කොහේ හරි ගිහිල්ලා කොහෙන් හරි බඩු ටික අරගෙන එයාපෝට් එකට එනකොට પાස්පෝර්ට් එක අල්ලලා පිටි මේ ටික රූස් ගාලා එනවා. හරිද? ඉතින් සමහර ෆිනෑන්ස් මිනිස්ටර්ස්ලා මේක බජට් ස්පීච් වල හයිලයිට් කරා. හැබැයි එතනින් එහාට මේක යන්නේ නැහැ. ඒකයි අපි හැමදාම කියන්නේ අර ඩිජිටල් ID එක තියලා ට්‍රාන්සැක්ෂන් ටික මෙතනට ගන්න සිස්ටම් එකට. එතකොට එතනින් අදහස් කරන්නේ මේ පුද්ගලයා බදු ගෙවන්න ඕනේ කියලා. එතකොට ඒක ට්‍රැක් වෙනවා. ඊට පස්සේ එතනින් හොයන්න පුළුවන් කවුද වෙන්නේ කියලා. නැතුව අර බර්ඩ් එකේ එන්නේ ඒකින්ද. හැම එක්කෙනාම කියන්නේ ටැක්ස් මේගොල්ලෝ කලෙක්ටිං තියෙනනේ අප ත්‍රෂෝල්ඩ් එක එතෙන්ට තල්ලු වෙන්නේ හැමදාම ගෙවන මිනිහා විතරයි. ඒකයි වෙලා තියෙන්නේ. අන්න හරි. ඒකයි ප්‍රශ්නේ. එකම ක්‍රමය තමයි ඒක කරන්න පුළුවන් නම් මම හිතන්නේ ඒක තමයි ඉෆෙක්ටිව්ම වෙන්නේ. දැන් ඒ කියන්නේ ඔබතුමා ඒක පොඩ්ඩක් පැහැදිලි කරොත් මොකද්ද මේ අදහස් කරන්නේ? ගරු මුදල් ඇමතිතුමාත් ඉදිරිපත් කරන්නේ ඔය මම එතනටම සම්බන්ධ කරන්නම් ඔය 18 ප්‍රශ්නේ. හරි. එතකොට කාට හරි මේ ප්‍රශ්නේ යනවා එළියට 18ට වැඩි අය බදු ගෙවන්න ඕනේද කියලා. නමුත් ඒක නෙමෙයි එතන අදහස. දැන් 18ට වැඩි කියන්නේ මගේ පුතාට ලොකු පුතාට අවුරුදු 20 යුනිවර්සිටි ඉන්නේ යාට බදු ගෙවන්න බෑනේ.
මෙතන කියන්න හදන්නේ මේ ইনফෝමේෂන් ටික ගැදර් කරගන්න එක දැනට. දැන් උදාහරණයකට නෙදර්ලන්ඩ් ගත්තොත් නෙදර්ලන්ඩ් වල ජනගහනය මිලියන් 19. අපිට වඩා අඩුයි. හැබැයි ඔක්කොම ට්‍රැක් කරලා තියෙන්නේ. එතකොට ට්‍රාන්සැක්ෂන් ටික කරායින් පස්සේ ට්‍රාන්සැක්ෂන් එකේ කොපි එකක් ඩිපාර්ට්මන්ට් එකට එනවා. එක කොපි එකක් ටැක්ස් පේට යනවා. එතකොට ඩිපාර්ට්මන්ට් එක තමයි මේක හදලා අරයට යවන්නේ. මෙන්න මේ ටික තමයි ඔයාගේ ලයබිලිටිස් වලට එන්නේ. මේකට yes or no කියන්නේ. දැන් අන්න ඒ වගේ තැනකට ගේන්න පුළුවන් නම් ඔය ඩිජිටල් ID එක හරහා ට්‍රාන්සැක්ෂන් ටික ට්‍රැක් කරන්න. ඉන්කම් ටැක්ස් ගෙවන්න වෙන්නේ සෝස් එකක් තිබ්බොත් විතරයිනේ. සෝස් එකක් නැත්තම් බෑ. එතකොට අපි අර 18 ටික රෙජිස්ටර් කරගෙන ඒ සෝස් එක තියෙන මනුස්සයර තමයි ෆයිල් එකක් ඕපන් කරන්නේ. ඉතින් එතනට තල්ලු කරන්න පුළුවන් නම් ඉක්මනට ඔය කියන ඔය ටැක්ස් බේස් එකත් පුළුල් වෙනවා. ඔය කියන සර් කියන ප්‍රශ්න හුඟක් ඒකට සර් උත්තර එනවා සර්. එතනට තමයි අපි කියන්නේ. මට බයයි අපේ අමාරුවෙන් කරගෙන යන ඉන්ඩස්ට්‍රීස් ටික විශාල කඩාවැටීමකට ලක් වෙයි කියලා මට බයක් නෑ. ඒක කෝපරේට් ඉන්කම් ටැක්ස් එකේ කතාවන්නේ. මෙතුමා කියන්නේ ඉන්ඩිවිජුවල් පර්සනල් ඉන්කම් ටැක්ස් එකේ කතාවන්නේ. ඩිෆරන්ට් two different. Yeah, two different. දැන් මම අහගෙන හිටියා ප්‍රොෆෙසර් මික්මුව මේ ගැන මේ එක්ස්ප්ලනේෂන් එකක් කරා. මං හිතුවා එතුමා මේකට එකඟ වෙයි කියලා. එතුමා එකඟ වුණේ නෑ. එතුමා ඒකට ගොඩක් මේ අදහස් ඉදිරිපත් කර හේතු ඉදිරිපත් කරා. ඇයි මේක කරගන්න බැරි වෙන්නේ? මේකේ efficiency එකක් නැති වෙන්නේ කියලා. I don't know whether you saw that presentation. If not, you probably saw the presentation. එක පොඩ්ඩක් බලන්න. එයා කියන්නේ මේ හේතුන් වගේක් කියන දැන් සාමාන්‍යයෙන් ගමේ දරුවෙක් ගත්තොත් මේ 18න් ඒ ටැක්ස් ගෙවන මේ සිස්ටම් එක හදා ගන්න කියලා එයාව රෙජිස්ටර් කරන්න කියතොත් ඇත්තටම ඩිපාර්ට්මන්ට් එකට ලොකු කොස්ට් එකක් දරන්න වෙනවා. No, initially there is a cost. There is a sunken cost. Yeah, initially ලොකු කොස්ට් එකක් දරන්න වෙනවා. හැබැයි මේකේ 80-20 principle එකක් තියෙනවා. ඒ 80-20 principle එක අනුව ඇත්ත වශයෙන්ම මේ income tax දැන් බලාපොරොත්තු වෙනවානේ 100 billion sorry 115 billion. Yeah. හරි ඒතර 115 billion ලබා ගන්නේ කී දෙනෙක්ගෙන්ද? You know, so should you actually, use that 80-20 principle and, look at the actual, then, උදාහරණයක් හැටියට ඔය ඩොක්ටර්ස්ලා ගෙවනවාද? හරි මේ ටියුෂන් මාස්ටර්ස්ලා ගෙවනවාද? lawyers ගෙවනවා. එතකොට එතනට ફોකස් කරන එක වඩා හොඳ නැද්ද? මේ ඔක්කොම සමස්ත 18 වැඩි හැමෝම රත්නපුරේ මේ No, Chairman, maybe my living experience living in two countries, UK and Canada, is that all had to be registered. And then some are going to be dormant account for a while. From 18 to 28 sometime they are not earning. Right? They are in research work or something they are doing. But that's okay. But every year they sign and send saying that they did not earn. They are declaring saying that they didn't earn anything, and therefore the Inland Revenue says, okay, you didn't earn anything, we don't have proof, therefore we give you a free. But the day he or she start earning, then, so now if you are saying go sector by sector, that's a good way of approaching. But then some sectors will be misfired and will miss. So I think that the approach they are taken is universal system. Everybody, actually, you should immediately work with birth certificate department and track those who are 18 years old. 18 years, every citizen in this country should get two. One is a responsibility, other is a right. Responsibility is paying tax, right is the voting right. That you have the right to change the next government. And those two letters must go from the government and say you are a citizen, pay tax, but do your responsibility by voting also. So that system, let me finish. That system will help you to track, okay, who is, then second stage will come to that stage and say, because we are bringing the expenditure track. Let me finish because he is also willing to speak. How much of percentage is our transaction, expenditure transaction are on plastic? Yeah, because now VAT එක ගන්නකො. VAT එක ගන්නකොට මම කාඩ් එකෙන් ගෙවුවා නම් බහන්ඩේ මිල තියෙනවා VAT එකේ මිල තියෙනවා. එතකොට මම කල්පනා කරන්නේ VAT එක සම්බන්ධයෙන් account එක directly ඔයගලන්ට හදා ගන්න බැරිද එන්න. You know that cannot be done if you are paying cash. But ඒක නිසා අපේ 40%ක්ද 50%ක්ද plastic transaction in this country. So that now this what happens in Canada. They give me a receipt. බහන්ඩේ මිල තියෙනවා VAT එක තියෙනවා. VAT එක කෙලින්ම ඔයගලන් account එකට යන්නේ. ආයේ මාසාන්තිම කල් බල ඉන්න ඕනේ නැහැ. As I pay, it goes. Now, what is the last year outstanding VAT collection from you all? VAT අපෙන් අරගෙන ඔයගලන්ට ගෙවපු නැති මොකද්ද VAT එකේ ප්‍රමාණය? හැබැයි මෙහෙම කොච්චරද නිකන් ග්‍රාෆ් ෆිගර් එකක් දෙන්නකෝ.
නෑ වැට් එකේ මෙහෙමනේ මේ ගරු මන්ත්‍රීතුමා වැට් එකේ ඉන්පුට් අවුට්පුට් එකක් තියෙනවනේ. එතකොට සර්විස් එක ප්‍රොවයිඩ් කරන්නේ සුපර් මාකට් එකකින් නම්. ඔව්. ඒක සුපර් මාකට් එක ඇඩ් කරන සර්විස් එකට විතරයි වැට් එක ගෙවන්න ඕන. No. මේ වැට් එක Directly. ඩිරෙක්ට් ඩිපාර්ට්මන්ට් එකට Direct department එකට එන්න පුළුවන්. ඒක කරන්න පුළුවන් අපිට. India return this is the input system එකයි. input කොච්චර outstanding එකක් තියෙනවද වැට් එකේ? දැනට ගිය අවුරුද්දේ දල වශයෙන් I think last time you said about 80 billion or something. ඒකට ලෑස්තිලා නැහැ නෑ සාමාන්‍ය දල වශයෙන් 80 billion විතර තියෙන outstanding. අපෙන් එකතු කරලා තියලා නෑ තාම. ඔව් නෑ සභාපතිතුමා දැන් මේ ඔය ඔබතුමා කියපු විදිහට cost එක වැඩි නම් මේ system එක හදන්න ඒ ඔක්කොම ටික දැන් මේ කාරණා ඔක්කොමටම ගැලපෙන system එකක් හැදුවා නම් එතකොට in one go all can be connected. We want to talk about otherwise all of that take under the efficiency improvements. We are still here no. Ramis එක ගැන මොකද වෙලා තියෙන්නේ? They have said they have restarted it. I don't know. So let's talk about efficiency. දැනට project එකක් යනවානේ මේ plastic එක කරන්න පුළුවන් නම් ඔයගොල්ලන්ට. idea එකක් හදන්න. Is it going on, right? Yeah, we talked about it earlier. We'll come back to that. I want him to go through this, please. Yeah. Yes, I think I have to add something for that also. මෙහෙමයි දැන් අත්‍තරම මේ දැන් ඔය වැට් එකේ තියෙන ඉෂුව එක තමයි දැන් වැට් එක දැන් තියෙන අවුස්ට්‍රේලියාවේ තියෙන ඇත්ත වැට් එක කලෙක්ට් කරලා තියන් ඉන්න මිනිස්සු ඉන්නවා. නමුත් කලෙක්ට් කරන්න ගියාම ඒගොල්ලොත් ඇවිල්ලා මේ අපිට ඇම්නස්ටි දෙන්න කියනවා. හරි ප්‍රශ්නයක් තියෙන මේ ඇත්තරම අර පහුගිය කාලේ සමහරලාට ආපු ඒ චේන්ජස් එක මිනිස්සු වැට් එකටත් මම හරි අමාරුවෙන් කලෙක්ට් කරන්නේ සමහර වැට් ඒගොල්ලෝ වෙනවට වියදම් කරගෙන කොවිඩ් එකයි ප්‍රශ්න නිසා කමිෂනර් ඒක නිසා ඒක ඇත්තනේ දැන් සල්ලි මගේ ලාච්චුට වැටුණාට පස්සේ මම මොකටද ඔයාලට දෙන්නේ ඒක නෑ අනිත් එක මෙහෙමයි දැන් ඒක ගෙවන්න ඒකනේ දැන් නැත්නම් බුද්ධඝම බොරු වෙන්න එපා ඒක තමයි මාසේ අන්තිමට මම කියන්නේ සල්ලි එයාගේ ලාච්චුට වැටෙන්න කලින් රජයට අයිති සල්ලි ඇතෙන්ට කියන්නේ හරි අමාරුයි අපි වැට් එක කලෙක්ට් කරන්න නැති ඒක නෑ දැන් අපි විසඳුමකට යන්නේ වැඩක් නෑනේ waste of time නේ අපි ඔය කතා කරන්නේ දැන් යෝජනාව කරන්නේ මේ ඩිජිටල් සිස්ටම් එකට යන්න කියලා. ඉතින් ඒකේදී අපිට මොකද තියෙන බාධා මොකද අර අපේ මේ මන්තුමාගෝ වගේ එකපාරක ඉන්වෙස්ට් කරාට පස්සේ වැඩේ ඉවරයිනේ. ඔව්. එක දැන් අපි ඩිජිටලයිසේෂන් කියලා පොඩි ඒවා යනවා. වැඩි ඕනේ නැහැ මේ ADB World Bank funding නේවයි උනත් ප්‍රොජෙක්ට්ස් උනත් ඒගොල්ලෝ කියනවා මෙන්න මේ වැඩේට කියලා. එහෙම කළා වැඩක් නැහැ. ඉතින් අපේ ඉක්ටා එකක් තියෙනවා. වෙනම අමාත්‍යාංශයක් තියෙනවා ඩිජිටලයිසේෂන් වලට. ඒ කට්ටිය යටතේ මේ සියල්ලටම සොලියුෂන් එකක් දෙන විදිහේ යුනික් සභාපතිතුමා ඇත්තටම අපි නිර්දේශ දෙන්න ඕන ඒක මොකද මේක දැනගෙන මගෙත් එක මේ පහුගිය දවසේ මම ඇත්තටම මට ආසයි ඒගොල්ලන්ට අවස්ථාවක් දෙන්න මම එක්කන් එන්න Google එකේ වැඩ කරන සිලිකන් වැලි ඒ මේ ටීම් එක වැඩ කරන අය කීප දෙනෙක් තරුණ අය අපි ලංකාවේ ඇවිල්ලා ඒගොල්ලෝ මේ රැමිස් එක ගැන පොඩි ස්ටඩි එකක් කරලා ෆ්‍රී ඔෆ් චාර්ජ් හදලා දෙන්නම්කෝ එකක් අපේ රටට ඒගොල්ලෝ ඒ ඉගෙන ගත්ත රට වෙනුවෙන් මේ ඒගොල්ලෝ ප්‍රසන්ටේෂන් එකක් කරන්නම්කෝ මේක බොහොම so we'll come to that honorable member but I don't want to disturb the flow of your presentation. Okay. Right. So continuing from that මම කැමති ඊගාවට යන්න ඊළඟ මේ ස්ලයිඩ් එකේ මම හිතන්නේ අපි බැලුවාම පේනවා මම එකෙන් කියන්න වෙලාව ගන්නෙ නැහැ ගොඩක් වෙලාව ගිහිලා තියෙන හින්දා. නමුත් මේකේ තියෙනවා මේ හැම ටැක්ස් එකම 2022 අපේ ටැක්ස් ටයිප් ටෝටල් කලෙක්ෂන් එකයි එස්ටිමේට් එකයි 2023ට ඩිෆරන්ස් එක කොහොමද තියෙන්නේ කියන එකයි ඒ ඔක්කොම එතන තියෙනවා. දැන් මේ කමිෂනර් ජෙනරල් ගොඩක් වෙලාවට මේ එස්ටිමේට්ස් මීට් වෙන්නේ නැහනේ. ඔව්. දැන් මං හිතන්නේ අවුරුදු 15ක් 20ක් ගත්තොත් ඒක අවුරුද්දකවත් එස්ටිමේට් එක කිට්ටු කරාවත් කියලා. නෑ අපි අරන් තියෙනවා. අපි ඇත්තටම මේ අපි අමතක කරන්න හොඳ නෑ 2019 වලදී අපි 1 ට්‍රිලියන් ගිය ඩිපාර්ට්මන්ට් එකක් 1 ට්‍රිලියන් ගියා ඒ වෙලාවේ මොකද ඒක තිබුණා ඒ වෙලේ බිලියන් 1020 ගාණක් වගේ කලෙක්ට් කරලා ටාගට් එක අචීව් කරලා වැඩිපුරක් ගිහින් තිබ්බා. ලාස්ට් ඉයර් එකෙත් මේකෙත් මේ 2022ත් අර රිවයිස් එක එක්ස්පෙක්ටඩ් රෙවෙනියු එක නැති නිසා ඒක අයින් කළොත් අපි ඒත් 102% අරන් තියෙනවා. ඔව් ඒ අර ඉන්ෆ්ලේෂන් එකත් එක්ක ඉතින් කොහොමද 130ක් එනවා නම් ඒක මම කියන්නේ එහෙම නෙමෙයි. එතකොට මේක මේ එස්ටිමේට් එතකොට ඕගොල්ලොන්ට කොන්ෆිඩන්ට් මේ එස්ටිමේට් එක මීට් කරන්න පුළුවන් කියලා. ඒක නෙවෙයි කියන්නේ දැන්. නෑ. එහෙමම නෙමෙයි කියන්නේ මේ ගමන් නම් ටිකක් ගොඩක් අමාරුයි මේක. අපි ඒකට උත්සාහ කරනවා දෙපාර්තමේන්තුවක් විදිහට මම කෝපයකත් ඔක් කිව්වා. කලින් තිබිච්ච එකේදී මට පොඩි ප්‍රශ්නයක් තියෙනවා ප්‍රායෝගික. දැන් ඔය මීට් කරනවා කියනවනේ. දැන් අපි උසාවියට ගියහම උසාවියේ තියෙනවා නඩු ගොඩක් ටැක්ස් ගෙවපු නැති කට්ටියගේ නඩු.
ඊට පස්සේ ඒකේ නඩුවේ කන්වික්ට් වුණාට පස්සෙත් සමන් සර්ව් කරගන්න බැරුව වෙච්ච නඩු තව ගොඩක් තියෙනවා. දැන් මම හොයලා බැලුවා මේක ප්‍රැක්ටිකලි. ජජස්ලා කියන්නේ දැන් ඔබතුමාලගේ ආයතනයේ නිලධාරීත් සම්බන්ධ වෙලා දැන් බොරු පොඩි මිස්ටේක් එකක් කරනවා. දැන් කියමු 22 A නම් තියෙන්නේ ඇඩ්‍රස් එක. ඒකේ 22 කියලා ගහලා යවනවා. ඒක යවන්නේ පර්පස්ලි. ඊට පස්සේ අතන උසාවියේ ඔෆිස් එකේ ඉන්න ෆිස්කලුත් අල්ල ගන්නවා. දැන් 50 මිලියන් වගේ ලොකු ගාණක් 5 මිලියන් කියමු. ඒ වගේ ගාණක් වුණත් ගෙවන්න තියෙන මිනිහෙක්ට අර දෙන්නට මේ ගාණක් දීලා මාස 6ක් දින ගන්න එක ලාභයිනේ. ඉතින් හැම බොහෝ උසාවි වල නඩු ටික කල් යනවා. සමන් සර්ව් කරන්න බෑ කියලා ඉස්සෙල්ලා යනවා. ඊට පස්සේ කන්වික්ට් වුණාට පස්සේ ඒකත් සර්ව් කරන්න බෑ කියලා. එතෙන් දැන් ওই වගේ ඒවා විශේෂයෙන්ම කොළඹ උසාවියයි මවුන්ට් ලෙවනියා උසාවිය දෙකේ බැලුවොත් මම හිතන්නේ කෝටි ගානක සල්ලි තියෙනවා. ඒවට ප්‍රායෝගික විසඳුමක් කරන්නේ නැද්ද? එක. අනිත් එක තමයි දැන් අපි කිව්වොත් එහෙම දැන් මට කියනවා ලක්ෂ 5ක් ගෙවන්න ඕන මේ ටැක්ස් එක. මම ඩිස්පියුට් කරනවා මම ලක්ෂ 4ක් ගෙවන්න කැමතියි. හැබැයි 5ක් ගෙවන්න බෑ කියලා. ඒතකොට පළවෙනි දේ නම් මම 4ක් ගෙවන්න කැමති නම් එකක වෙනවා නම් ඒ 4 ගෙවන්න කියලා කියන්නේ නැහැ. ඊට පස්සේ රිවිව් කරන්න පුළුවන් තැන් 3කට අපීල් කරන්න පුළුවන්. ඉතින් අඩුම තරමේ දැන් කියනවානේ රයිට් ලක්ෂ 5න් මම 4යි ගෙවන්නේ. එහෙනම් ගෙවන 4 ගෙවලා ඉතුරු ලක්ෂයට අපි ඩිස්පියුට් එක ඉස්සරහට ගෙනියමු කියලා කරන්නේ නැත්තේ ඇයි? ඊට පස්සේ මේ තුනක් මොකටද දැන් මේ තුන් පාරක් අපීල් කරන්න ඉඩ දීලා තින්නේ මොකටද? ඒත් එකට පොඩ්ඩක් මට උත්තරයක් දෙන්න. සභාපතිතුමා මම උත්තරයක් දෙන්න දෙයකට පළවෙනි ප්‍රශ්න උත්තරේ නම් මේකයි ඇත්තරම දැන් ওই කරප්ෂන් ගැන කතා වුණේ. කරප්ෂන් කියන එක ආයතනයක් විදියට අපිට හරි අමාරුයි කරගන්න. හේතුව තමයි අපි බැලුවොත් එහෙම 1970 ගණන් වලින් පස්සේ අයිලන්ඩ් වයිඩ් කැම්පේන් එකක් මේ රටේ ගියේ නැහැ කරප්ෂන් අඩු කරන්න. විනාඩි දැන් එහෙම නිලධාරියෙක් යවුවොත් එහෙම 22 කියලා ගහලා යවුවොත් ඒක දන්නවනේ. එයාට විරුද්ධව විනය පියවරක් ගත්තා නම් දැන් මේ බබ්බු නෙමෙයිනේ. තමන්ගේ මේ මිනිහගේ ඇඩ්‍රස් එක 22 නම් 22 කියන එක හරියට දැම්මේ නැතොත් මේ නඩුව කරගන්න බැරි නම් ඇයි 22 කියලා ගහලා යවන්නේ? මේ වගේ නෑ ඒක කේස් සෙන්සිටිව්. මොකද කේස් එක මත ඩිපෙන්ඩ් වෙනවා ගොඩක් වෙලාවට. සමහර කේසස් එහෙමත් තියෙන්න පුළුවන් වැරදීම් වෙලා. සමහර කේස් හිතාමතා කරනවා තියෙන එක තමයි මම කියන්න ගියේ. ඉතින් ඒ නිසා දැන් ඔය මම ඇත්තටම මේ වෙලාවේ අපි එකතු වෙලා මේ ඇතුළත පොඩි වැඩපිළිවෙලක් අරන් යනවා. බ්‍රයිබරි කමිෂන් එකත් හවුල් කරගෙන ඇතුලේ යම් ආකාරයක. නමුත් ඒකට ආන්සර් වෙනවා හරි අඩුයි. මොකද සර් ඉස්සෙල්ලා කිව්වට අර කරප්ෂන් නැහැ කියලා නමුත් තියෙනවා. ඒක පිළිගන්න ඕන තරක තියෙනවා ලංකාවේ. ඉතින් ඒකට මම දකින්න දේ තමයි ඔය මේ ඒ වගේ වෙන තැන් අඩු කරගන්න නම් මේක මුළු ජනතාව දැනුවත් කරන්න ඕනේ. අපේ පැත්තෙන් බැලුවාම දැන් ටැක්ස් පේයර් 3 දෙනෙක් ඉන්නවා මෙතන. මට වෙලා දෙන්න මම පොඩ්ඩක් කියන්නම්. ටැක්ස් පේයර්, ටැක්ස් කන්සල්ටන්ට්, ටැක්ස් ඔෆිසර්. එතකොට දැන් ටැක්ස් පේයර් දැන් මේ අනිත් කරප්ෂන් වගේ නෙමෙයි මේක. දැන් මෙතන ටැක්ස් මට ගෙවන්න තියෙනවා. මම කැමතියි මගේ ටැක්ස් එක අඩු කරගන්න මොහොර කරලා. එතකොට මේ දෙන්න හවුල් කරගෙන මමත් කැමතිනවා මේකට අනිත් දෙන්නත් කැමති වෙනවා. ඉතින් මේ ටැක්ස් කියන එක ටිකක් අර අනික් කරප්ෂන් වලට වෙනස්. ඉස්කෝල ළමෙක් දාන්න කියලා දෙන එකයි ඊට වඩා ගොඩක් වෙනස් මේක. ඉතින් ඒ නිසා මම සෑහෙන මේක ඇත්තටම ස්ටඩි කළා පහුගිය කාලේදී පොඩ්ඩක් මොකද්ද මේ වෙන්නේ කියන එක. ඉතින් මම දැකපු දේ තමයි මේක අඩු කරගන්න නම් මේ දෙපාර්තමේන්තුවේ වෙනම කරන්න හරි අමාරුයි. හේතුව තමයි මේක මිනිස්සු දැන් ඇතුලේ එළිය ඔක්කොම කරප්ට් වෙලා තියෙනකොට මේක ඇතුලේ කරන්න හරි අමාරුයි මේක. ඉතින් ඒ නිසා නම්බර් එකක් වෙනස් කරලා යවන point I think what we are struggling here is with the collecting side, yes. right? Yes. Now, as far as I understand, you all are trying to do that as a department act, ne? Inside the තියෙනවා collecting. දැන් අපි 50 billion අපි last the VAT එක collect කළේ ගෙවන්න තියෙන එක කොහොමදත් මේ ගත්ත එක පාරිභෝගිකයන් ගත්ත එකවත් ගෙවලා නැහැ. හරි එතන එකක් තියෙනවා. ඉතින් ඒක නිසා අපේ collecting side එක කොහොමද අපි strong කරන්නේ? Now, I know other countries have you all can't have 100,000 workers no to go and collect from everybody, but they partnership with collecting agencies එක partnership කරනවා. collected agencies මම මට ස්ටුඩන්ට් ලෝන් එකක් තිබුණ වෙලාවේ ගෙවන්න මම පරක්කු වෙච්ච වෙලාවේ collecting agency මට කතා කරන්නේ. because you all have given the list, that is legally you all have given the list. Collecting agency calls me and says, Dr. Agon, whatever, that time I didn't have doctorate, they said, okay, can we arrange? Okay, this is your income, this much you have to pay, but therefore we are going to give you a time period to pay according to your income. You pay $200, $300. ඒක මම හිතන්නේ අපි මෙතන ඩිපාර්ට්මන්ට් එකේ ඔයගොල්ලෝ ඒක විස්තීර්ණ කරන්න ඕනේ. මොකද මම හිතන්නේ රජයේ ඩිපාර්ට්මන්ට් එකකට දාපන පොඩි බයක් තියෙනවා. So get involved either legal or private partnership of the collecting side එක strong කරන්න.
banks, some banks have adopted that practice. එතෙන්දිත් මම හිතන්නේ ඇත්තටම අර ඔබතුමාම මේ කියපු යෝජනාව හරි වටිනවා. ඒ කියන්නේ දැන් අපිට මේ හැම එකම ඩිජිටලයිස් කරනවා නම් මොකද යුනික් ID කතාව අපි කිව්වේ අදී නෙමෙයි. රැමිස් පටන් ගත්තලා ඉනම්ම අපි යුනික් ID කතාව කියනවා. ඒක අද වෙනකල් අපිට දකින්න හම්බුනේ නැහැ. ඒ වගේ පොඩ්ඩක් මීටර් සිස්ටම් තියුණු කළොත් ඇත්තටම අර හොඳම විසඳුම තමයි අර වැට් එක ඒ වෙලෙම කලෙක්ට් කරන්න Singapore and China ඒක දා ගන්න පුළුවන් අපි you pay plastic card අපි ඒ ට්‍රේඩර්ට යනවා ට්‍රේඩර් ගන්න ආණ්ඩුවට යනවා ආණ්ඩුවේ ගන්න accounts දෙකක් වැටෙන්නේ එතන නෑ even in the US ඒකේ තියෙනවා ටැක් දැන් බිල ටොෆියක් ගත්තොත් ඒකේ තියෙනවා මෙච්චර percentage එකක් health වලට මෙච්චර percentage එකක් education වලට ටොෆියක් ගත්තත් ඒක නෑ ඒක හරි so it's remitted directly that's what I'm saying it's remitted directly and they know what their income is annually and monthly or maybe on daily basis they know කොහොමද දැන්ට unique ID එකක් create කරන තියෙන බාධාවන් විදිහට අඳුරගත්ත කාරණා නෑ ඇත්තටම මෙහෙමයි. ඒකට බොහොම ස්තුතියි ප්‍රශ්න ඇහුවට. ඒකට ඇත්තටම දේශීය ආදායම් දෙපාර්තමේන්තුව විතර අපිට කරන්න පුළුවන් වැඩක් නෙවෙයි. රටේ නීතියක් ඇත්තටම හදාගෙන කරන්න ඕන වැඩක් තියෙනවා. ඉතින් ඒක කරනවා නම් මමත් දන්නවා මම අවුරුද්දක් ජපාන් හිටියා. මම ඒලියන් කාඩ් එකක් මට දීලා තිබ්බා. ඒක අරන් ගියාම මගේ ගැන හැම දෙයක්ම ස්ක්‍රීන් වල වැටෙනවා. හොස්පිටල් බේත් ගන්න ගියත් මට දෙන ලාංසක පාවා කීයක්ද කියලා ඔක්කොම වැටෙනවා. ඒ වගේ තත්ත්වයක් ඒක 2002 තුනේ මම මේ කියන්නේ. ඉතින් අද වෙනකල් අපිට තාම පුළුවන් නම් හරි වටින දෙයක් ඒක කරන්න පුළුවන්. අපිත් ඔක ඩිජිටල් ID කියලා ඔය concept එක පටන් ගත්තා. අපේම කට්ටියන් මැදට පැනලා මේකෙන් අපේ රහස් එළි වෙනවයි මොනවද කියලා. වැඩේ නැවතුණා තාම මං හිතන එක යනවා. අද අපි ඒක ගැන සාකච්ඡා කරා. හරි අද අපි සාකච්ඡා කරා නමුත් අදත් ඒ පිළිබඳව ඩිජිටල් ID තියා මේ සමෘද්ධි දෙන්න මේ කඩදාසි ID එකක් නැති මිනිස්සු ඉන්නවද? හරි shall we move on? Okay right. On I have another question on this individual income tax. Okay. හරි. එතන දැන් ඔබතුමා මේවා එකක් ඉෂුව කරලා තියෙනවා. මොකක්ද ඒකට මේ ඩිරෙක්ටිව් එකක් වෙන්න ඕනේ. මේ non cash benefit එකතු කරන එක. දැන් ඒකට ඒ කියන්නේ රෙන්ට් එක ගෙවනවා නම් යම් කිසි ප්‍රමාණයක් එකතු වෙන්න ඕනේ. වාහනයක් දීලා තියෙනවා නම් යම් කිසි ප්‍රමාණයක් එකතු වෙන්න. අර ඉස්සර තිබ්බා වගේමනේ දැන් මේ නැවතත් ඒක ඉන්ට්‍රොඩියුස් කරලා තියෙනවා. ඔව්. එතකොට ඒක දැන් අපි හිතමු පාර්ලිමේන්තුවේ മന്ത്രിලා ඇමති කෙනෙක් ගමකෝ. දැන් ඇමති කෙනෙක් ගත්තාම ඇමති කෙනෙක්ට ගයක් දෙනවා නම් ඊළඟට ඇමති කෙනෙක්ට වාහන දෙකක් දෙනවා නම් ඊට පස්සේ ඇමති කෙනෙක්ට ලයිට් බිල් ගෙවනවා නම් ඊට පස්සේ ඔය අනිත් ඒවා ඔක්කොම එකතු කරලා ඒ ඔක්කොම non cash benefit හැටියට එකතු ගන්න ඕනේ. එකතු කරලා තමන්ගේ පඩියෙන් ඒක මේ කැපෙන්න ඕනේ. එහෙමනේ වෙන්න ඕනේ. ඔව් ඒක තමයි. හරි. එතකොට දැන් ඔය ගොඩක් දේවල් සමාජය අහනවානේ. හරි මේක වෙනවද? කොච්චර මේ කට්ටියකින් බදු ගත්තද? එතකොට එහෙමනම් ජනාධිපතිතුමාගෙන් ඉඳලා මේක ක්‍රියාත්මක වෙන්න ඕනේ. හරි ජනාධිපතිතුමාට වාහන කීයක් දීලා